සියලු දෙනාම ශබ්දනක සාධනාද පවත්වන්න. තෙරුවන් සරණයි. දළදා හිමි නිතිරක වරණින් ඔබට යහපත උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ගුහාගොඩ 468න් 4 නිවසේ පදිංචිව සිට මීට වසරකට පෙර පරලෝසපත් වන්නට යෙදුණු චමිල ජයවීර තරුණ මහත්මයාණන්ගේ ස්වාමි පුරුෂයාට සහෝදරයාට ඥාතියාට ඔහුගේ භවගාමී ජීවිතයේ සෝපත් වීමේ අරමුණු ඇතිව දෙමාපියන් ස්වාමි දියණිය සහෝදර සහෝදරියන් ඥාතීන් ඇතුළු ජයවීර පවුලේ සියලුම දෙනා විසින් දායකත්වයෙන් දරමින් සංවිධාන ශක්තියෙන් සිදු කරන ලබන සතරම දේශනාව සමගිනුයි පින්වත් ඔබ සෑම සියලු දෙනාම ඒකාත්මික වී සිටින්නේ. ඒ වෙනුවෙන් අද මෙම නිවස්නේ වෙත වැඩම කොට වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේ රාජකීය පඬිතු ශාස්ත්‍රපති පූජ්‍යපාද කන්දිගෙදර සෝභිත පින්වත් ස්වාමීන් වහන්සේ අප සියලු දෙනා පළමු කොට සාදු නමනවා වන්දනා. එසේනම් ඔබ අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් එම උතුම් වූ සත්‍ය දේශනාව ආරම්භ කිරීමට නැවත වාරයක් ස්වාමීන් වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කරමින් සියලු දෙනා පංචශීලයේ පිළිපදීමටත් ගෞරවනීය ස්වාමීන් වහන්සේට ආරාධනා කරමින් දෙවරක් නමස්කාරයෙන් අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං
ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අන්ධ භූතෝ අයං ලෝකෝ තනුකෙත්ත විපස්සති සකුනෝ ජාල මුත්තෝව අප්පාසග්ඝාය ගච්ඡති ඒ අපගේ භාග්‍යවත් වූ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා සාදු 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 ධර්ම ශ්‍රවණාබිලාෂී සත්පුරුෂ කාරුණික පින්නතුනි හැම දිනාම දැන් මේ මොහොත තුල සූදානම්ව සිටින්නේ තුන් ලෝකාග්‍ර භාග්‍යවත් අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් මහා ප්‍රඥාවෙන් අවබෝධ කොටගෙන මේ ලෝක සත්‍යයේ මෙලව යහපත පරලෝ සුගතිය නිවන පිණිස මහා කරුණාවකින් යුක්තව දේශනා කරන්නට යෙදුන උතුම් නිර්මල තථාගත ශ්‍රී සද්ධර්මයෙන් බිදා ශ්‍රවණය කරන්නට අද දවසේදී මේ සඳෑ යාමේ මේ නිවහන ධර්මශාලාවක් බවට පත් කරගෙන අද මේ ස්ථානයේට රැස්ව සිටින බොහෝ පිරිසකට උතුම් තථාගත ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කරන්නට අවස්ථාවක් සලසමින් තමන්ගේ ජීවිතයේ දානමය කුසල ධර්මයන් අතර ඊතා උසස්ම දානානිසංස රැස් කරගත හැකි උතුම් ධර්ම දානමය පින්කම සිදු කරමින් මේ ලෙසින් මේ ධර්මානුශාසනාව මේ නිවස තුල සිද්ධ කරන්නට ප්‍රධාන අරමුණ බවට පත්වන්නේ ගෝහගොඩ 468න් 4 නිවසෙහි පදිංචිව සිට මීට වසරකට පමණ පෙර පරලෝ සපත් වන්නට යෙදුන පින්වත් චමිල ජයවීර පුතණුවන්ට ස්වාමි පුරුෂ මහත්මාණන්ට සහෝදරයාට ඥාතිවරයාට ඒ මහත්මාණන්ගේ භවගාමී ජීවිතය සුවපත් වීමේ අරමුණ ඇතිව දෙමව්පියන් දෙපළ එවාගේම ස්වාමී දියණිය සහෝදර සහෝදරියන් ඇතුළු ඥාති හිත මිත්‍රාදීන් පිරිස ජයවීර පෞරී සියලුම දෙනා එකට එකතු වෙලයි මේ ධර්මානුශාසනාව ඒ මහත්මාණන්ගේ භවගාමී ජීවිතය සුවපත් කරනු පිණිස සැපදායක කරනු පිණිස පරලොවට පුණ්‍යානුමෝදනා සිද්ධ කිරීමේ ප්‍රධාන අරමුණ ඇතිව සිද්ධ කරන්නේ බෞද්ධ මාධ්‍ය ජාලයට සම්බන්ධ වෙමින් ධර්ම sannivedanaya වෙනුවෙන් අපකැප වී ක්‍රියා කරන අපේ කල්යාණ මිත්‍ර අපේ මනෝජ් අයියා විශේෂයෙන්ම තමන්ගේ සහෝදරයා වෙනුවෙන් මේ දේශනාව වෙනුවෙන් අපට ඇරයුම් කරලා අද දවසේදී මේ උතුම් ධර්මානුශාසනාවෙහි ඒ මූලික කටයුතු සියල්ලක්ම සංවිධානය කරන්නට යෙදුණා. පින්නතුනි අපි ධර්මානුශාසනාව අවසන් වෙලා ඒ චමිල ජයවීර පුතණුවන් ස්වාමි පුරුෂ මහත්මාණන් සහෝදරයා තමන්ගේ ඥාතිවරයාව සිහිපත් කරලා එතුමන් ප්‍රධානව
පරපුරේ මිය පරලොව ගිය සියලුම ඥාතීන්ව සිහිපත් කරලා ඒ පුණ්‍යානුමෝදනා කටයුතු සිදු කරමු. අපි පළමුව ප්‍රාර්ථනා කරමු මේ රැස් කරගන්නා වූ උතුම් ධර්ම දානමය කුසල ශක්තිය ඇතුළුව මේ මොහොතට નિયમિતව රැස් කරගන්නා වූ සියලුම කුසල ශක්තියෙහි බලයෙන් චමිල ජයවීර මහත්මාණන්ගේ භවගාමී ජීවිතය හැම ලෙසකින්ම සුවපත් වේවා, සැපදායක වේවා, නිවන් ලබනා ජාතිය දක්වාම කිසියම්ම භවයකදීවත් කිසිදු අභව්‍ය ගතියකට දුක් පීඩා ඇති තත්වයකටපත් නොවේවා. නුවණැති සත්පුරුෂ කල්යාණ මිත්‍රයන්ගේ මැසුර ලැබිලා ඊතා ඉක්මන් භවයක් තුලදීම සංසාර දුක් නිමා කොට උතුම් නිර්වාණ ධාතුවෙන් සැනසීම පිණිසම මේ සියලු කුසල ශක්තිය චමිල ජයවීර මහත්මාණන්ගේ භවගාමී ජීවිතයට අනුමෝදන්ම වේවා කියලා කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනා තබමු. අපි ධර්මානුශාසනාව අවසානයේදී නැවත මේ පුණ්‍යානුමෝදනා අරමුණුත් අනිකුත් සෙත් ප්‍රාර්ථනා අරමුණුත් සිහිපත් කරලා මියගිය ඇත්තන්ට පින් පැවරීම සුජීවත්ව සිටින හැම දිනාට ආශිර්වාද සිදු කිරීම සිදු කරනවා. දැන් ධර්මානුශාසනාවට කාලය වෙන් කර ගන්නවා. මේ උතුම් දේශනාව හැම දිනාගේම මෙලව ජීවිතයේ යහපත, පරලොව සුගතිය, නිවන සඳහාම හේතු වන උපකාරවත් වන බෝධිපාක්ෂික ධර්ම වැඩෙන අර්ථදායක ධර්මානුශාසනාවක් බවටම පත්වේවා කියලා දේශකයන් වහන්සේ හැටියට අපි පළමුව ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි, අද දේශනාවේ මාතෘකා ධර්මයේ හැටියට සඳහන් කරන්නට යෙදුනේ ධම්මපද පාළියෙහි ඇතුළත් ගාථා ධර්මයක්. අපේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ දවසක් භාග්‍යවතුන් වහන්සේ අලව් නගරයට වැඩම කළා. අලව් නගරයට භාග්‍යවතුන් වහන්සේ වැඩම කළා කියලා ඒ අලව් නගර වාසීන්ට දැනගන්නට ලැබුණම ඒ ගමේ හිටපු ශ්‍රද්ධාවන්ත පිරිස බුදුරජාණන් වහන්සේට හැදකින්නට පැමිණිලා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් නොඑක ආකාරයේ දාන ආදිය සිද්ධ කරලා එදා භාග්‍යවතුන් වහන්සේගෙන් අනුමෝදනා දේශනාව හැටියට මරණානුස්සති ධර්ම දේශනාවක් ශ්‍රවණය කළා. ඒ මරණානුස්සති බණ අහලා ඉවරුනාම එතනට රැස්විච්ච හැම දිනාටම ජීවිතයේ අනියතභාවය, මේ මරණයේ තියෙනා වූ භයානකකම තේරිලා ඒ හැම කෙනෙක්ම කල්පනා කළා අපි නොයේකුත් දේවල් පිටිපස්සේ ලෞකික අරමුණු වෙනුවෙන් දුවනවා. නමුත් මේ ජීවිතයේ ඇත්ත දේ මොකක්ද කියලා අපි හිතලා බලන්නේ, කල්පනා කරලා බලන්නේ. ඒක නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා වගේ මේ මරණය වෙනුවෙන් పూర్ව සූදානමක් ඇතුව අපි ජීවත් වෙන්නට ඕනි කියලා හිතලා ඒ පිරිස පින්නතුනි මරණ සති භාවනාව වඩන්නට පුරුදු වුණා. ඔහොම කාලයක් ගෙවිලා ගියා. අවුරුදු 3ක් විතර ගෙවුනට පස්සේ නැවත දවසක භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර දෙව්රම් විහෙර ගඳකිලියේ ඉඳගෙන ඊටාම අලුයම් කාලේ මහා කරුණා සමාපatti ඥාණයට සමවැදිලා ලෝකේ දිහා බැලුවා. මං අද කාටද පිහිට වෙන්නේ, මගඵල ලබන්නට හේතු සම්පත් තියෙන්නේ කාටද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ බුදු වැසින් දැක්කා. මීට වසර 3කට පමණ කලින් තමන් වහන්සේ අලව් නගරයට වැඩම කරලා මරණ සති දේශනාවක් සිද්ධ කළා. එදා ඒ බණ අහලා එතනට රැස්වෙච්ච හැම දිනාම මරණ සතිය වඩන්න තීරණය කළා. නමුත් කාලය යන්න මොකද උනේ? පිරිසට මේ මරණ සතිය අමතක වුණා. මග හැරුණා. තම තමන්ගේ කෘෂි කර්මාන්තික කටයුතු, වෙළඳ ව්‍යාපාර කටයුතු, ගෙවල් දොරවල් වල කටයුතු ආදී මේ ගිහි වැඩ කටයුතුත් එක්කම කාලය ගෙවෙනකොට බොහෝ දෙනෙකුට මරණ සතිය අමතක වෙලා ගියා. හැබැයි පින්නතුනි, එකම එක කෙනෙක් ඒ ගමේ හිටපු පේශකාර ගෙදර, රෙදිමහන ගෙදර තරුණ වයසේ හිටපු දියණිය එදා අහපු මරණ සතිය අත් නොහැරම දිගටම දියුණු කරගෙන ඇවිල්ලා තිබුණා.
දැන් බුදුරජාණන් වහන්සේ බුදු වැසින් දකිනවා ඇයට දැන් ගිහිල්ලා දහමක් දේශනා කළොත් සෝතාපන්න මාර්ග ඥානයටපත් වෙන්න තරම්ම මරණ සතිය දියුණු වෙලයි තියෙන්නේ. ඇය වෙනුවෙන්ම මං අද මේ ගමන වඩින්න ඕනි කියලා හිතලා ආයෙත් අවුරුදු 3කට පස්සේ බුදුරජාණන් වහන්සේ අලව් නගරයට වැඩම කළා. එදත් බුදුරජාණන් වහන්සේ වැඩියයි කියන ආරංචිය ලැබුණම ශ්‍රද්ධාවන්ත පිරිස නොඑක් දාන ආදී දේවල් සූදානම් කරගෙන බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න ආවා. ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට දන් පිරිනැමුවා. පේශකාර ගෙදර දුවටත් මේ ආරංචිය ලැබුණම එයත් බුදුහාමුදුරුවෝ දකින්නයි කියලා එළියට බහිනකොටම තාත්තා රෙදි මහන කෙනා දුවට කතා කරලා කිව්වා පුතේ අද නම් කොහේවත් යන්න ලෑස්ති වෙන්න එපා. මට හදිසියේ ලැබිච්ච වැඩක් තියෙනවා. ඒක නිසා මෙන්න මේ නූල් පන්දු අරගෙන ඔතන්නේ කියලා දුවගේ අතින් තිබ්බා. ඉතින් පේශකාර දුව කල්පනා කළා දැන් මේ වැඩේ අතහැරලා දාලා ගියොත් තාත්තට හොඳටම තරහ යන්න පුළුවන්. ඒක නිසා තාත්තා උලවගෙන බෑ. මම මේ වැඩේ ඉතා ඉක්මනින්ම ඉවර කරනවායි කියලා පේශකාර දුව මොකද කළේ? ඉක්මනින්ම නූල් පන්දු උතන්න පටන් ගත්තා. භාග්‍යවතුන් වහන්සේ ඔය අතර කාලේ දන් වළඳලා අවසන් වෙලා පිරිසත් දැන් භාග්‍යවතුන් වහන්සේ අපට බණ මේ දන් වළඳලා ඉවර වෙලා අනුමෝදනා බණක් කියාවි කියලා බලාපොරොත්තුෙන් වාඩි වෙලා බලාගෙන ඉන්නවා. නමුත් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන්න ඉක්මන් වුණේ නැහැ. පේශකාර දුවනිය තමන්ගේ වැඩේ ඉතා ඉක්මනින්ම අවසන් කරලා ගෙදරින් එළියට බහිනකොටම බුදුරජාණන් වහන්සේ ඔන්න ධම් දේශනාව ආරම්භ කළා. මොකද භාග්‍යවතුන් වහන්සේ අලව් නගරයට වැඩම කළේම වෙන කාරුවත් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි පේශකාර දුවම බලාපොරොත්තු වෙන්නේ. එතකොට භාග්‍යවතුන් වහන්සේ ධම් දේශනා කරමින් හිටපු ශාලාව ළඟට එනකොට පිරිස වාඩි වෙලා බණ අහනවා. පේශකාර දුව කල්පනා කළා කාටත් කරදරයක් නොවෙන්න අයිනකින් ගිහිල්ලා පිරිස් කෙළවරේම වාඩි වෙනවා කියලා. නමුත් භාග්‍යවතුන් වහන්සේ පේශකාර දුව එතනට එනකොට බණ කියන එක නතර කරලා ඍජුවම පේශකාර දියණියගේ මුණ දිහා බැලුවා. දැන් පේශකාර දුව කල්පනා කළා භාග්‍යවතුන් වහන්සේ මගේ දිහාම බලලා බණත් නතර කරපු නිසා මේ පැත්තකින් මට වාඩි වෙන්න බෑ ළඟට ගිහිල්ලා වඳින්න වෙනවයි කියලා හිතාන භාග්‍යවතුන් වහන්සේගේ ළඟට ගිහිල්ලා වන්දනා කළා. බුදුරජාණන් වහන්සේ ඇගෙන් ඇහුවා දුවේ ඔයා කොහේ ඉඳලාද ආවේ කියලා. පේශකාර දුව උත්තරයක් දුන්නා ස්වාමීනි මං ඒක දන්නේ නැහැ කියලා කිව්වා. එතකොට දැන් එතන රැස් වෙලා බණ අහන්න හිටපු පිරිස කලබල වෙන්න පටන් ගත්තා. දොස් කියන්න පටන් ගත්තා. බලන්න මේ කෙල්ල පේශකාර ගෙදර ඉඳලා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ අහුවම කොහේ ඉඳන්ද ආවේ කියලා දන්නේ නැහැ කියලා කිව්වා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ අහුවා එහෙනම් කොහෙද මේ යන්නේ කියලා. ඒ පේශකාර දුව කිව්වා ස්වාමීනි මන් දන්නේ නැහැ කියලා. එතකොට පිරිස තවත් වැඩිපුර බනින්න පටන් ගත්තා. බලාපල්ලා මේ කෙල්ල බුදුරජාණන් වහන්සේත් එක්ක එකට එක කියවන හැටි. පේශකාර ගෙදර ඉඳලා ඇවිල්ලා කොහේ ඉඳන්ද ආවේ කියලා අහුවම දන්නේ නැහැ කිව්වා. එහෙනම් මේ කොහෙද යන්නේ කියලා අහුවම ඒත් කියනවා දන්නේ නැහැ කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ දැන් උත්තර දෙකක්ම දන්නේ නැහැ කියලා දුන්න නිසා තුන්වෙනි ප්‍රශ්නය ඇහුවා දුවේ ඔයා දන්නේ නැද්ද කියලා ඇහුවා. එතකොට මේ පේශකාර දුව කිව්වා මම දන්නවා කියලා. දැන් මෙතන රැස් වෙලා හිටපු පිරිස වැඩි වැඩියෙන් දොස් කියනවා ඇයට. ඇයි භාග්‍යවතුන් වහන්සේත් එකට එක කියවනවා කියලා. බුදුරජාණන් වහන්සේ හතරවෙනි ප්‍රශ්නෙට පස්සේ ඇහුවා දන්නවද කියලා. එතකොට ආයෙත් නෑ මම දන්නේ නැහැ කියලා. ඔන්න දැන් පිරිස ඇයට දොස් කියන්න කෑකෝ ගහන්න පටන් ගත්තා. බලන්න භාග්‍යවතුන් වහන්සේත් එක්ක කිසි ගෞරවයක් නැතුව එකට එක කට ගහගෙන යනවායි කියලා. බුදුහාමුදුරුවෝ හැමෝටම නිශ්ශබ්ද වෙන්න කියලා භාග්‍යවතුන් වහන්සේ කිව්වා ඇය පේශකාර ගෙදර ඉඳන්නම් ආවේ. දැන දැනත් මං අහපු දෙයට ඇයි දන්නේ නැහැ කිව්වේ කියලා අපි දොස් කියන්නේ නැතුව ඇගෙන් අහලා බලමු ඇයි එහෙම උත්තර දුන්නේ කියලා. එතකොට ඔන්න පළවෙනි ප්‍රශ්නේ ඇහුවා ආයෙත් දුවේ ඔයා පේශකාර ගෙදර ඉඳන් ආවයි කියලා මේ මිනිස්සු කියනවා. හැබැයි මං කොහේ ඉඳන්ද ආවේ කියලා අහුවම ඇයි දන්නේ නැහැ කියලා කිව්වා. කිව්වානේ ස්වාමීනි
ඔබ වහන්සේ දැන් කාලෙකට ඉස්සර මේ අලව් නගරයට ඇවිල්ලා අපට ධර්මයක් කියලා දුන්නා මරණ සතිය. ඒ මරණ සතිය මං දිගටම පුරුදු කළා. මං ගෙදර ඉඳලා මෙතනට එනකොත් හිත හිතා ආවේ බුදුරජාණන් වහන්සේ අපට උගන්වපු මරණ සතිය ගැන. මේ ස්ථානයට ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ මගෙන් කොහේ ඉඳලා දාවේ කියලා ඇහුවම අනේ ස්වාමීනි මගේ ඔළුවට ආවේ මම මේ ගෙදර ඉඳන් ආවද කියලා ඇහුවා කියලා නෙමෙයි. මේ ජීවිතේට කුමන භවයක ඉඳලා ආවද කියලා ඇහුවා කියලායි මං හිතුවේ. මං දන්නේ නැහැ ස්වාමීනි මං පෙර භවයේ කුමන භවයක ඉඳලා මෙතෙන්ට ආවද කියන්නේ. ඒක නිසා තමයි කොහේ ඉඳලා දාවේ කියලා ඇහුවා මම දන්නේ නැහැ කියලා කිව්වේ. එහෙනම් කොහෙද යන්නේ කියලා ඇහුවම ඇයි දන්නේ නැහැ කිව්වේ. ස්වාමීනි මම හිතුවේ මම මැරුණට පස්සේ ආයෙ ගිහින් උපදින්නේ කොහෙද කියලා මගෙන් ඇහුවයි කියලා. මං ඒක දන්නේ නැහැ. අපි මැරුණට පස්සේ කොහේ හරි ඉපදෙයි කියලා අපිත් කියනවා කට වචනෙට කොහේ යයිද කියන්නේ අපිවත් දන්නේ නැහැ. ඒක නිසායි මං දන්නේ නැත්තේ කිව්වා. එහෙනම් දුවේ දන්නේ නැද්ද කියලා අහනකොට ඇයි දන්නවයි කියලා කිව්වේ. ස්වාමීනි මැරෙනවයි කියන්න දන්නවා. කොහෙන් ආවද කියලා දන්නෙත් නැති වුණාට යන්නේ කොහෙටද කියලා දන්නෙත් නැති වුණාට මම මැරෙනවයි කියන්න නම් දන්නවා. මං ඒකයි දන්නේ නැද්ද කියලා අහනකොට දන්නවා කියලා කිව්වේ. භාග්‍යවතුන් වහන්සේ ආයෙ ඇහුවා එහෙනම් ඉතින් දන්නවනම් මං දන්නවද කියලා අහනකොට ඇයි දන්නේ නැහැ කියලා කිව්වේ. ස්වාමීනි මැරෙනවයි කියන්න දන්නවා. කවදා කීයට කොතනක මොන හේතුවකින් මැරෙයිද කියන්න මං දන්නේ නැහැ. අපිත් මැරෙනවයි කියලා දන්නවා. හැබැයි කවදද මැරෙන්නේ? කොතනකදීද අපි මැරෙන්නේ? කීයට විතරද මැරෙන්නේ? මොන වගේ හේතුවක් වෙලාද මැරෙන්නේ කියන්නේ අපි දන්නේ නැහැ. බලන්න පේශකාර දුව දීප උත්තර 4 ඇතුලේ මරණය සම්බන්ධව මහා දාර්ශනික කතාවක් තියෙනවා. දැන් අපි හැමෝම පිළිගන්නවනේ අපි පෙර ජාතියක ඉපදිලා හිටියයි කියලා. මම හිතන්නේ එහෙම පිළිගන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් එයා මිත්‍යා දෘෂ්ටික කෙනෙක්. නත්ති අයං ලෝකෝ පෙර භවයක මං හිටියේ නෑ. ඒක මිත්‍යා දෘෂ්ටියක්. ඊළඟට අපි හැමෝම පිළිගන්නවා මරුණට පස්සේ කොහේ හරි ගිහින් ඉපදෙයි කියලා. කවුරු හරි පිළිගන්නේ නැත්තම් නත්ති පරෝ ලෝකෝ මිත්‍යා දෘෂ්ටියක්. හැබැයි පින්නතුනේ අපි පෙර භවයක ඉන්නත් ඇති මැරිලත් කොහේ හරි ඉපදෙයි කියලා පිළිගත්තට අපි කවුරුත් උක පිළිගන්නේ ප්‍රත්‍යක්ෂ අවබෝධයක් ඇතුලේ නෙවෙයි. මොකද්ද ප්‍රත්‍යක්ෂ අවබෝධයක් ඇතුලේ නෙවෙයි කියන්නේ? අපි කවුරුත් හරියටම දන්නවද නිශ්චිතවම පෙර භවයේ අසවල් තැන හිටියයි කියන්නේ? නෑ. ඒක පිළිගැනීමක් විතරයි. ඊළඟට මේ අපිත් එක්ක ඉන්න අය මැරිලා කොහේ හරි ඉපදෙන්න ඇති කියලා අපි හිතනවා. අපි S2කට දැක්කද උපන්නයි කියලා. කන් වලට අපිට කවුරුවත් ඇවිල්ලා කිව්වා දන්න මං අහවල් තැන ඉපදුනා කියලා. අපි දන්නේ. එහෙනම් අපට ප්‍රත්‍යක්ෂ නොවන කතාව අපි පිළිගන්නේ කුමන පදනමක් මත ඉඳගෙනද? හොඳට මතක තියාගන්න පෙර භවයක මම ඉන්න ඇති මරණින් මතු භවයකටත් මම යයි කියන පිළිගැනීම අපට තියෙන්නේම ලෞකික සම්මාදිට්ඨියක් අපට තියෙන නිසා විතරයි. අපට ලෞකික සම්මාදිට්ඨියක් තියෙනවා. අත්ති අයං ලෝකෝ පෙර භවයක ඉඳලා මම මෙතෙන් ආවයි කියලා අපි පිළිගන්නවා. හැබැයි අපිට ඔප්පු කරන්න සාක්ෂියක් නැහැ. කවදා හරි මැරිලා කොහේ හරි ගිහින් ඉපදෙයි අත්ති පරෝ ලෝකෝ. හැබැයි ඔප්පු කරන්න දෙයක් අපට ඇත්තේ නැහැ. එහෙනම් ඔප්පු කරන්න බැරි නමුත් පුදු පිළිගැනීමක් හැටියට පමණක් තියෙන මේ පිළිගැනීම ප්‍රදාපවතින්නේ ලෞකික සම්මාදිට්ඨියක් මතයි. ලෞකික සම්මාදිට්ඨිය තියෙන හින්දා තමයි ඕක පිළිගන්නේ. පින්නතුනි අපට ප්‍රත්‍යක්ෂ අවබෝධයක් මරණින් මතු පැවැත්ම එහෙම නැත්නම් මේ ජීවිතයේට පෙර භවයන් පිළිබඳව ඇති කරගන්න නොහැකි වුණාට මේ ලෝකයේ කෙනෙකුට ඕනි නම් අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයක් තුළ මේ කාරණාව උපු කරගන්න පුළුවන්. ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයක් කියලා කියන්නේ අස්පනා පිට මෙක්ක අපිට පේන්න ඕනි. එහෙම නැත්නම් මේ කන් වලට හරියට ඇහෙන්න ඕනි. අඩුම වශයෙන් නාසයට මේ දිවට කයට දැනෙන්න ඕනි. ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයක් නැතිව භවය පිළිබඳව දැනගන්න පුළුවන් අනිත් එකම ප්‍රත්‍යක්ෂ ක්‍රමය තමයි අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය කියලා කියන්නේ.
මොකටද අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය කියන්නේ? පසිඳුරන් වලට ගෝචර නොවන දේවල් අපට පුළුවන් සිත දියුණු කරලා මනසින් දකින්න. දැන් ඔය ධ්‍යාන වඩනකොට කෙනෙක් සිත වඩනකොට අභිඥා හැටියට ලැබෙන අභිඥා ශක්තියක් තියෙනවා පුබ්බේ නිවාසානුස්සතිය කියලා. මොකද්ද පුබ්බේ නිවාසානුස්සති කියන්නේ? පෙරවිසු කඳ පිළිවෙත මෙනෙහි කිරීම. පෙර ජාතීන් වල කවුරුන් වෙලාද ඉපදිලා හිටියේ කියලා අතීතයට භවයේ මෙනෙහි කරගෙන යන්න පුළුවන්. ඊළඟට චුතූපපාත ඥානය කියලා එකක් තියෙනවා. චුති උත්පාද මැරිලා කොතනද ඉපදුන්නේ කියලා බලා ගන්න පුළුවන්. මේ අවබෝධය ගන්නට නම් සිත දියුණු කරලා මනස දියුණු කරලා අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයක් තුලම හෙවත් අභිඥා ශක්තියක් ඇතුළේම පමණයි දැනගන්න පුළුවන්කම ලැබෙන්නේ. නමුත් දැන් ওই බටහිර ලෝකේ නොයේ විද්‍යාත්මක විෂය ධාරාවන් දියුණු වෙනවා. ඒක එක ක්‍රමයක් තමයි ওই මනෝවිද්‍යාව කියලා කියන්නේ. මනෝවිද්‍යාවේ තියෙනවා පින්නතුනි මෝහන පරිශ්‍රණය කියලා එකක්. මෝහණය කිරීම. ඒක මේ සාමාන්‍යයෙන් ඔය කෙනෙක් ආරූඪ කරනවා වගේ මේ ග්‍රාම්‍ය ක්‍රමවේදයක් නෙමෙයි. කිසියම් විද්‍යාත්මක ක්‍රමයක් ඔස්සේ සිද්ධ කරන පරිශ්‍රණයක්. පුද්ගලයන් මෝහණය කළාම ඒ මෝහණයට ලක්විච්ච අය තමන්ගේ අතීත තොරතුරු කියනවා. මං මේ පෙර භවයේ අසවල් තැන හිටියා, අසවල් විදිහේ රියානතුරක් මට වුණා. එතනදි තමයි මම මැරුණේ කියලා තමන්ගේ අතීත භවය කියවනවා. දැන් මේක මතක තියාගන්න මේ ආගම් ඇතුලේ කියන කතාවක්වත් මේ පෙරදිග තියෙන මේ හුදු මේ නිකන් හිතලුවක්වත් නෙවෙයි විද්‍යාත්මක ක්‍රමයක්. බටහිර ලෝකෙන් ගේන එකක්. මෝහන ක්‍රමය. යටිසිත කියවීම තමයි මේකෙදි කරන්නේ. යටිසිත කියන එකට අපේ ධර්මයේ ඇතුලේ අපි කියන්නේ භවාංගසිත කියලා. මේ යටිසිත මේ තුලින් තමයි පින්නතුනි මෝහණය කරලා පුද්ගලයාගේ අතීත භව හොයන්නේ. දැනට මෝහන පරිේශන ඇතුලේ ඒවා ඔප්පු කරගෙන තියෙනවා. ඒකෝල්ලන් කියන තොරතුරු සත්‍යයි කියලා. ඒක මේ ਸਰව සම්පූර්ණ පරිේශන ක්‍රමයක් කියලා අපිට සහතික දෙන්න බෑ. නමුත් විද්‍යාව හොයාගෙන යන නොයෙකුත් දේවල් ඇතුලේ අපිට අපේ දේශනාවේ ඇතුලේ කියවෙන දේවල් දැන් ටික සනාථ වීගෙන එනවා. එතකොට අපිට ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයකින් දකින්නත් බැරි නම් අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයත් තුලිනුත් දකින්න බැරි නම් මේ පැවැත්ම පිළිබඳව යමක් තේරුම් ගන්න වෙන්නේ පිළිගන්න වෙන්නේ අනුමාන අවබෝධයක් ඇතුලේ. අනුමාන අවබෝධයක් කියලා කියන්නේ කිසියම් සාධකයක් මුල් කරගෙන අනුමාන කරනවා. උපකල්පනය කරනවා. දැන් ඈතින් දුමක් නගිනකොට අපිට මෙහි ඉඳලා හිතන්න පුළුවන් එතන ගින්නක් තියෙනවා කියලා. ඒ කියන්නේ ගින්න පිළිබඳව තියෙන ප්‍රත්‍යක්ෂයක් අපිට තියෙනවා නම් ඈතින් නගින දුම බලලා ගින්න නොපෙනුනත් අපිට තීරණය කරන්න පුළුවන් එතන ගින්නක් තියෙනවා කියලා. ඒක අනුමානයක්. ඒ වගේ මේ බුද්ධ දේශනාවේ ඇතුලේ තියෙන පරමාර්ථ ධර්ම හොඳට මේ ජීවිතේ ඉගෙනගෙන පරමාර්ථ ධර්ම හොඳට අධ්‍යයනය කරගත්තොත් පින්නතුනි අපට අනුමාන අවබෝධයකට එන්න පුළුවන් පැවැත්මක් තියෙනවා. පැවැත්මක් තියෙනවා. හරිද? දැන් මෙතෙක් තියෙන්නේ අපට ලෞකික සම්මාදිට්ඨිය මත පමණක් රඳා පවතින පිළිගැනීමක් නම් අපි කොහොම හරි උත්සාහ කරන්න ඕනේ මොකටද? හොඳට අභිධර්ම දේශනා වැනි පරමාර්ථ ධර්මයේ ඉගෙනගෙන චිත්ත චෛතසික ආදී මේ ධර්මයන් වල තියෙන සියුම්භාවය හොඳට අධ්‍යයනය කරලා අනුමාන අවබෝධයකට යන්න මේ සාධක මත නම් අනිවාර්යෙන් පැවැත්මක් තියෙන්න ඕනේ කියලා. අපි සමහර විට ওই දැන් කාලේ ඉන්න සමහරව පිළිගන්නේ නැහැනේ. පිළිගන්නේ නැත්තේ ඇයි? අධ්‍යයනයක් නැහැ. හැදෑරීමක් නැහැ. කියවීමක් නැහැ. තමන්ගේ මතේ තමන්ගේ දෘෂ්ටියට අනුගත වෙලා එහෙම දේවල් නැහැ කියලා ඔහි ප්‍රතික්ෂේප කරනවා. හැබැයි අභිධර්මයේ වගේ දේවල් හොඳට අධ්‍යයනය කරලා සමහර විට මේ භෞතික විද්‍යාව ඉගෙනගත්ත වෛද්‍යවරු පවා ආයෙත් බුදුදහම ඉගෙන ගන්න පටන් ගන්නවා. එයි විද්‍යාව ඇතුලේ කියපු දේවල් වල තියෙන දේවල් සම්බන්ධවත් ලොකු ගැටලු දෙයයිට තේරෙනවා. ඊට වඩා විද්‍යාත්මක ඉගැන්වීම් වලට වඩා මහා ගැඹුරු දේවල් පරමාර්ථ දේශනා ඇතුලේ තියෙනවායි කියලා තේරුණා. ඒක නිසා පින්වත්නි අපට මරණින් මතු පැවැත්ම සම්බන්ධව
මේ මරණය හා සම්බන්ධව කාරණාව පිළිබඳව යම් මට්ටමකට හරි දැනුමක් ගන්නවා නම් මේ ගැඹුරු දේශනා අධ්‍යයනය කරන්නම වෙනවා. එතකොට මතකනේ පේශකාර දුව කිව්වා කොහේ ඉඳලාද ආවි කියන්න දන්නෙත් නැහැ කොහෙට යනවද කියන්න දන්නෙත් නැහැ හැබැයි මැරෙනවා කියන්න දන්නවා මැරෙන්නේ කවදද කීයටද කොතනකද කොහොමද කියන්න දන්නෙත් නැහැ කියලා කිව්වා. පින්වත්නි දැන් අපි කොහොමද නිගමනයකට එන්නේ අපි පෙර භවයක හිටියා. ඊළඟට පරලෝක ගිහිල්ලා තවත් භවයකට යනවා. මේ මරණින් මතු පැවැත්ම සිද්ධ වෙන්නේ කොහොමද කියලා අපි කොහොමද තේරුම් ගන්නේ? අද දේශනාවෙන් අපි බොහොම සරලව පින්නතුන්ලාට කියලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ කෙනෙක් මැරිලා ඊළඟ භවයකට යනවා නම් මරණින් මතු පැවැත්ම සැකසෙන්නේ කොහොමද කියන කාරණාව ගැන කරුණු පැහැදිලි කරලා දෙන්න. පින්නතුනේ සමහර විටක සමහර අය ඉන්නවා හුදු තර්කය මත පදනම් වෙලා ওই කාරණා පිළිගන්නේ නැහැ. ඔය බුදුහාමරන්ගේ කාලේ හිටියා පායාසි රාජන්නේ කියලා රජ කෙනෙක්. එතුමාව පිළිගත්තේ නැහැ. පෙර භවයක හිටියා. මරුණට පස්සේ හොඳ නරකත් එක්ක අපාය යනවා, දිව්‍ය ලෝක යනවා. ඒව පිළිගත්තේ නැහැ. දවසක් එතුමාගේ රාජ්‍යයට කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ වැඩියාම උන්වහන්සේගෙන් බණ අහපු ඇමතිවරු, රජදරුවෝ මේ නිතර හැමතැනම කතා වෙනවා කුමාර කාශ්‍යප හාමුදුරන්ගේ දේශනා හරීම ලස්සනයි. හරීම ලස්සනට කරුණු කියලා දෙනවා කියලා. පායාසි රජතුමාටත් හිතුණා මමත් ගිහිල්ලා කතා කරලා බලන්න ඕනේ ඔය කියන දේශකයන් වහන්සේ ගැන. ගිහිල්ලා උන්වහන්සේත් එක්ක කතාවක් ආරම්භනකොටම කිව්වා ස්වාමීනි මම නම් ඔය ඔබ වහන්සේලා කියන පරලොවක් පිළිගන්න කෙනෙක් නෙවෙයි. පව් කරන අය ගිහින් අපාය ඉපදෙනවලු. පින් කරොත් ගිහිල්ලා දිව්‍ය ලෝකවල උපදිනවලු. මම නම් ඔවා පිළිගන්නේ නැහැ කියලා කිව්වා. කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ ඇහුවා රජතුමනි ඇයි එහෙම පිළිගන්නේ නැත්තේ? ස්වාමීනි මේ මගේ රාජ්‍ය සේවයේ හිටියා හරියට පව් කරපු මිනිස්සෙක්. ප්‍රාණඝාත කර්ම කරනවා, හොරකම් කරනවා, හරියට පව් වැඩ කර කර හිටපු මිනිස්සෙක්. අනිත් අය හරියට කිව්වා මේ මිනිස්සයා මැරුණොත් අපායෙම තමයි ගිහින් උපදින්නේ මේ කරන පව් වල හැටියට කියලා. මන් දවසක් ওই මිනිස්සයාට කිව්වා අනිත් හැමෝම කියනවා උඹ කවදා හරි මැරුණොත් ගිහිල්ලා උපදින්නේ අපායෙමයි කියලා. මම නම් උග පිළිගන්නේ නැහැ. ඔය අනිත් මිනිස්සු කියනවා වගේ අපායක් කොතනක හරි තිබිලා උඹ ගිහිල්ලා ඉපදුනොත් මට ඇවිල්ලා කියන්න රජතුමනි අපායක් තියෙනවා. මං අපායෙ ඉපදුනා. පව්පින් කියලා දෙයක් තියෙනවා. පව් කරපු මට අන්න අපායේ දුක් විපාක ලැබෙනවයි කියලා මට ඇවිල්ලා කියන්න. ස්වාමීනි මේ මිනිස්සයා මැරිලා දැන් කවෝ කාලයක් වෙනවා. අද වෙනකන් ආවේ නැහැ. ඊළඟට මගේ මේ රාජ්‍ය සේවයේම හිටිය හොඳට පින් කරපු දන් දෙන සිල් රකින්න හරිය සත්පුරුෂ මිනිස්සෙක්. හැමෝම කිව්වා අනේ මේ මිනිස්සයා හරිය පින් කරන කෙනෙක් කවදා හරි ඉතින් හොඳ තැනකම තමයි උපදින්නේ කියලා. මම ওই මිනිස්සයාගේ ළඟටත් ගිහිල්ලා කිව්වා මම පරලොවක් පිළිගන්න කෙනෙක් නෙවෙයිනේ. පව්පින් පිළිගන්න කෙනෙක් නෙවෙයිනේ. ඒක නිසා කවදා හරි ওই පින් කරලා හොඳ තැනක ඉපදුනොත් දෙවියන් අතරට ගියොත් මට ඇවිල්ලා කියන්න රජතුමනි පරලොවක් තියෙනවා පිළිගන්න. පව්පින් කියලා දෙයක් තියෙනවා පිළිගන්න. පින් කරපු මන් දෙව්ලොව මෙන්න දිව්‍ය සැප සම්පත් ලබනවා කියලා මන් දේවතාවෙක් වුණා කියලා මට ඇවිල්ලා කියන්න කියලා. අනිත් ස්වාමීනි මේ මිනිස්සයාත් මැරිලා දැන් කාලයක් වෙනවා. අද වෙනතුරුත් ආවේ නැහැ. ඉතින් පරලොවක් තියෙනවා නම් දෙවිවරු වෙලා නිරේ ගිහින් උපදිනවා නම් මට ඇවිල්ලා කියන්න පුළුවන්. ඔය යන මිනිස්සු යනවම තමයි ආය අපිත් එක්ක කතාවක් නැහැ කිව්වා. ඒ වෙලාවේ කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ කියනවා රජතුමනි තර්කයේ මත පිහිටලා නම් සත්‍ය නිගමනය කරන්න යන්නේ මම ඔබතුමාගේ මෙහෙම කතාවක් අහන්නම්. ඔබතුමාගේ රාජ්‍යයේ ඉන්නවද නම ගිය අපරාධකාරයෙක්? ඔබතුමාගේ රාජපුරුෂයෝ හොයන නම ගිය අපරාධකාරයෙක් ඉන්නවා. ඉන්නවා ස්වාමීනි. කවදා හරි දවසක මේ අපරාධකාරයාව රාජපුරුෂයෝ අත්අඩංගුවට ගන්නවා. අල්ලගත්තට පස්සේ ඒ අපරාධකාරයා කියනවා අපේ අම්මා මට කිව්වා පුතේ උඹ හරියට පව් වැඩ කරනවා අපරාධ කරනවා උඹ කවදා හරි අනිවාර්යයෙන්ම රජුරුවන්ගේ අත්අඩංගුවටපත් වෙනවමයි යම් වෙසකින් උඹ අත්අඩංගුවටපත් වුනොත් මට ඇවිල්ලා කියලා ඵලයන් අනේ අම්මේ මම අත්අඩංගුවටපත් වුණා රජුරුවන්ගේ රාජපුරුෂයන්ට හසු වුණා කියලා මට ඇවිල්ලා කියලා ඵලයන් කියලා අම්මා මට කිව්වා.
ඒක නිසා අර රාජපුරුෂයන්ට අර අපරාධකාරයා කියනවා මං අම්මට ගිහින් පණිවිඩය කියලා එන්නම් මාව අතහරින්න කියලා. රජතුමනි ඔබතුමාගේ රාජපුරුෂයෝ අර අල්ලගත්ත අපරාධකාරයාව එහෙම කිව්වොත් නිදහස් කරනවද කියලා ඇහුවා. අනේ ස්වාමිනේ අල්ලගත් අපරාධකාරයෙක් කවුද ආයෙත් අතහරින්න කියලා ඇහුවා. ආන්නේ වගේ තමයි මහා රජතුමනි අපායේ ගියේ කාට අනේ මේ මනුස්ස ලෝකේ පායාසි කියලා රජෙක් ඉන්නවා. ඒ රජතුමා මේ අපායක් ගැන පිළිගන්නේ මං එහිට ගිහිල්ලා රජතුමාට අපායක් තියෙනවා කියලා එන්නම් කිව්වට ඔය අත්දංගුවට ගත්ත එක අතහරින්නේ නැහැ වගේ තමයි අපායේ ගියේ කාටත් ආයෙන්න හම්බෙන්නේ නැහැ කිව්වා. ඊළඟට ඔබතුමාගේ මේ ළඟ ඉන්නවා බොහොම හොඳ පිරිසිදුව පිළිවෙලකට ඉන්න මිනිස්සෙක්. ওই මිනිස්සයා වැසිකිලි වලකට ඇදගෙන වැටෙනවා. මොකද කරන්නේ? ඉතා ඉක්මනින්ම ගොඩ අරගෙන නාවලා හොඳ ඇඳුම් අඳලා සුවඳ විලවුන් ගල්වලා හොඳ සුව පහසු යහනාවක සතපවනවා. දැන් මේ මිනිස්සයා අනේ මට මෙච්චර ලස්සන පිරිසිදු ඇඳුම් ඇඳගෙන සුවඳ විලවුන් ගල්වගෙන මේ සුව පහසු යහනාවල ඉන්න බෑ. මං ගිහින් අර අසූචි වලටම බහිනවයි කියලා මේ මිනිස්සයා බහිද කියලා. අනේ ස්වාමීනි අසූචි වලට වැටිච්ච එක එයින් ගොඩ ගියොත් ආයෙත් මොකටද ඇවිල්ලා අසූචි වලට බහින්නේ? ආන්නේ වගේ තමයි මහරජතුමනි මිනිස් කය අතහැරලා දෙවියන් අතරට ගිය කෙනා ආයෙත් මේ මිනිස් කයට එන්නේ නැහැ. ඇයි පිනුතුනි දෙවියන්ට මිනිස් කය පිළිකුල්නේ. ඇයි පිළිකුල්? මේ කයේ තියෙන අසුබයෙන් හින්දා. දැන් ඔය අපි කොච්චර හැඩ වැඩ දාලා සැරසිරි කරලා බාහිරයට අපි ඔපේ පෙන්නුවා දේශනාවේ සඳහන් කරන්නේ හරියට මේ කය පිළිබඳව සතිය වඩනවා නම් අසුබයක් විතරයි තියෙන්නේ. අසුබයක් විතරයි. සචේ ඉමස්ස කායස්ස අන්තෝ බාහිරතෝසියා දණ්ඩන් නූන ගහිත්වාන කාකසෝනේච වාරේ යම් ලෙසකින් මේ ශරීරයේ පින්නතුනි ඇතුල් පැත්ත පිට පැත්තට හැරුණොත් කන පිට ගැහුණොත් මේ කය ඒකාන්තයෙන්ම අතේ පොල්ලක් තියාගෙන ඉන්න වෙනවා. මොකටද? කාකසෝනේච වාරේ බලු කපුට වෙලවන්න. එයි මේකේ ඇතුලේ බලන්න ඇවිදින වැසිකිලි වලවල් වගේ මල තියෙනවා, මුත්‍රා තියෙනවා, ඇවිදින කුණු බාල්දි වගේ නොබැසුණු ආහාර තියෙනවා. මේ අපේ කටේ ඇතුළෙම තියන් ඉන්න කෙල ගොඩ අපි කාරලා එළියට ගැහුවම අනේ අපිවත් බලනවාද මගේ කටේ තිබිච්ච කෙල ටික නෙමෙයි කියලා. තමන්ගේ කයේ තිබිච්ච සෙම ටික හූරලා එළියට ගැහුවම තමන් ආපසු හැරිලා බලනවාද මගේ කයේ තිබිච්ච සෙම ටික නේද මේ කියලා. වැසිකිළියට ගිහිල්ලා මල මුත්‍රා පහ කරලා අනේ මගේ ඇඟේ ඇතුලේ තිබිච්ච මල මුත්‍රා නේද මේ කියලා අපි ආපසු හැරිලා බලනවාද? මේ අපේ ඇඟ ඇතුලේ තියෙන දේ එළියට දැම්මම අපිම පිළිකුල් කරනවා නම් මේ ඇවිදින වැසිකිලි වලක් වගේ කුණු බාල්දියක් වගේ මේ කයට දෙවිවරු වෙයිද? ඔය සමහරු කියනවනේ ඇඟට දෙවියෝ ආරූඪ වෙනවා කියලා. මතක තියාගන්න කවදාවත් දෙවි කෙනෙක් මිනිස් කයකට එන්නේ නැහැ. එහෙම ආරූඪ වුණත් ආරූඪ වෙන්නේ පෙරේතයෝ අමනුෂ්‍යෝ වගේ අය විතරයි. හේතුව දෙවියන්ට මේ කය පිළිකුල්. පිළිකුල් වෙන්න හේතුව තමයි කුණු ගොඩක් ඇතුලේ තියෙන්නේ. මේ කුණු ගොඩකට දෙවි කෙනෙක් කවදාවත් ලං වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේම උපමා කළ අවුරුදු 16ක විතර ගෑනු ළමයෙක්ගේ කරේ පිනත්නි මැරිලා කුණු වෙලා යන බැල්ලියකගේ මලකුණක් එල්ලුවොත් කොච්චර අපිරියා කරනවද? දෙවියොත් අන්නේ තරමටම මේ මිනිස් කය පිළිකුල් කරනවා, අපිරියා කරනවා කියලා. ඒක නිසා තමයි කුමාර කාශ්‍යප හාමුදුරුවෝ හරි ලස්සන උපමාවක් කිව්වේ. වැසිකිලි වලින් ගොඩට ගියේ කායිත් වැසිකිලි වලට බහින්නේ නැහැ. ඒක නිසා රජතුමනි දෙවියන් අතරට ගියා නම් කෙනෙක් ආයෙ ඇවිල්ලා රජුරුවන්ගේ ළඟට එන්නේ නැහැ. ඉතින් මේ තර්කයෙන් නම් යමක් විනිශ්චය කරන්න හදන්නේ රජ්ජුරුවම තර්කයෙන් පරදිනවා. ඒ නිසා තර්කයේ මත පිහිටා කිසිම දෙයක සත්‍ය නිගමනය කරන්න බෑ. ওই සමහරු හිටියට මෙලෝ පරලෝ පිළිගන්නේ නැති ඒ අයගේ තර්කයෙන් නම් ඒගොල්ලන් කියන්නේ එහෙම දෙයක් නෑ කියලා ඒක දුර්වලතාවයක්. පින්වත්නි යම් ලෙසකින් මරණින් මතු පැවැත්ම කියන එක මිනිස්සුන්ට ප්‍රත්‍යක්ෂ දෙයක් වුණා නම් කවදාවත් මේ සංසාර ගමන මෙච්චර දීර්ඝ වෙන්නේ නැහැ. මේ ජීවිතේ ඉපදිලා ඉගෙනගෙන ලොකු රැකිරක්ෂාවල් කරලා, ගෙවල් දොරවල් ගොඩනගලා, යාන වාහන අරගෙන අන්තිමේටම මැරිලා ගිහින් පෙරේතෙක් වෙලා ඉපදෙන විදිය, තිරිසන් අපායේ උපදින විදිය, නිරයේ උපදින විදිය මිනිස්සුන්ට අස්පනා පිට පේනවා නම් කිසි මිනිසෙක් ලෞකික ජීවිතයක් නඩත්තු කරන්නේ නැහැ. ඔය ඔක්කොම පැත්තක දාලා සංසාර දුකෙන් එතර වෙන්නයි උත්සාහ කරන්නේ.
ඒක නිසා මරණින් මතු පැවැත්මක් ප්‍රත්‍යක්ෂ නොවන දෙයක් හින්දාම තමයි මේ සසර මෙච්චර දිගත්. ඒක නිසා පින්නතුනි මතක තියාගන්න මරණින් මතු පැවැත්ම කියන දේ අපි පිළිගන්නේ නැත්නම් කවුරු හරි කෙනෙක් ඒකට එයා හේතු කරගන්න එයාගේ තර්කණය නම් තර්කණය කියලා කියන්නේ සත්‍ය විනිශ්චය කරන්නට ප්‍රාමාණික සාධකයක් නෙවෙයි. ඒක නිසා කවුරු හරි ළඟ තියෙනවා නම් පොඩි හරි විචිකිච්ඡාවක් පෙර භවයක් තිබුණාද? මැරිලා අපි කොතනක හරි ඉපදෙනවද? මැරිච්ච අපිට මහගෙදර වගේ සතර අපායටමද වැටෙන්නේ කියලා කරන්න ඕනි මරණින් මතු පැවැත්ම සැකසෙන විදිහ ගැන යම් මට්ටමකට හරි ඉගෙන ගන්න. ඒක ඉගෙන ගන්නකොට අවශ්‍යම කරන දෙයක් තමයි මේ බුද්ධ දේශනාවේ අභිධර්ම දේශනා තුළ උගන්වන මරණාසන්න සිත ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න. එකපාර මේකට බහින්න බෑ. මහා සාගරයට බැස්ස තැනම ගැඹුරක් නැහැනේ. මහා සාගරයේ ගැඹුරුම තැනකට යන්න නම් පිළිවෙලින් ගැඹුරට යන්න ඕනේ. ඒක නිසා මරණාසන්න චිත්ත වීතිය වගේ මහා ගැඹුරු දෙයක් එකපාර ඉගෙන ගන්න බෑ. නමුත් ඔයත්තන්ට ඉගෙන ගැනීමේ රසය ඇතිවීම පිණිස අපි මේ දේශනාවේදී ඒ කාරණාව බොහොම සරලව පැහැදිලි කරලා දෙන්නම්. පින්නතුනි අපි ඒකට පොඩි උදාහරණයක් ගනිමු මෙහෙම. යම් කිසි කෙනෙක් ඉන්නවා මෙයා හදිසියේ අනතුරකටපත් වෙනවා. අපි හිතමු කොහේ හරි තැනක ඇක්සිඩන්ට් එකක් වෙනවා. එහෙම නැත්නම් මොකක් හරි ශල්‍ය කර්මයක් කරනවා. හරි. එතකොට දැන් මෙයාගේ සිහිය නැති කරනවා. සිහිය නැති වෙනවා. අපි හිතමු කෙනෙක් මහමග රියානතුරකට ලක් වුණා. සිහිය නැහැ. කොහොම මොකද කරන්නේ? ඊටා ඉක්මනින්ම ගිලන් රථයක යාව රෝහලට අරගෙන ගිහිල්ලා වෛද්‍යවරු ඊටා ඉක්මනින් මෙයාට ශල්‍ය කර්මයක් කරනවා. හැබැයි ශල්‍ය කර්මය කරනකොටත් රෝහලට ගෙනියනකොටත් සිහිය නැහැ. මැරිලත් නැහැ. එතකොට මෙයාට ඔපරේෂන් එක කරලා කොහොමම මොකද කරන්නේ? දැඩි සත්කාරයකකට ඇතුළත් කරනවා. කෘත්‍රිම ශ්වසනය දෙනවා. දැන් සති 2ක් 3ක් විතර මේ කෘත්‍රිම ශ්වසනාධාරකී ඉන්නවා. බාහිරින් කරන කිසිම ප්‍රතිකර්මයක් වරුත්තු දෙන්නේ නැහැ. වෛද්‍යවරු අවසානයේ තීරණය කරනවා. එයාව තවදුරටත් ජීවත් කරවන්න බෑ. අපිට මේ මැෂින් එක ගලවන්න වෙනවා. දැන් මේ තීරණයට ගිහිල්ලා මොකද කරන්නේ? මැෂින් එක ඉවත් කරනවා. එතකොට මැෂින් එක ඉවත් කරාට පස්සේ ඒ රෝගියා මැරෙනවා. දැන් මෙහෙම කෙනෙක් මැරෙනකොට ওই මරණාසන්න අත්දැකීමයි කියලා කියන මරණාසන්න සිත ක්‍රියාත්මක වෙන්නේ එහෙම කෙනෙක්ගේ කොහොමද? එහෙම කෙනෙක් මැරෙනකොට එයාට මරණයේදී අන්තිමේට මෙයාට හිතක් ඇති වෙන්නේ දැනියම්භාවයක් ඇති වෙන්නේ කොහොමද? දැන් ඇක්සිඩන්ට් එකකට මුහුණ දෙනකොට එකපාර මම මැරෙනවයි කියලා එයාට එහෙම හිතලා මැරෙන්නේ නැහැ. ඇති වෙන්නේ නැහනේ. ඒ වෙලාවේ ඇති වෙන්නේ කම්පනයක්. හිතන්න අපි වුණත් පාරේ යනකොට එකපාරම අනතුරකට මුහුණ දුන්නොත් අපිට එකපාරම කම්පනයක් ඇති වෙනවා මිසක් ඔන්න මම දැන් මැරෙනවා කියලා මේ කල්පනා කර කර එහෙම ඇති වෙන්නේ නැහැ. කවුරුවත් මැරෙන්න එහෙම සූදානමකුත් නැහැ. එතකොට මෙයා දැන් සිහි කල්පනාවක් නැතුව ඉඳලා නම් ඔහොම සති 3කට විතර පස්සේ මැරෙන්නේ. එහෙම කෙනෙක් මැරෙනකොට යාට දැනෙන දේ මොන වගේ වෙයිද? පින්වත්නි බුද්ධ දේශනාවේ උගන්වනවා මේ සිත පිළිබඳව උගන්වනකොට ප්‍රතිසන්දි සිත, භවාංග සිත, ජවන සිත, චුති සිත ආදී නොඑක් සිතේ කෘත්‍ය අවස්ථාවන්. ඔය අතර තියෙන එක්තරා සිතේ අවස්ථාවක් එහෙම නැත්නම් සිතේ කෘත්‍යයක් පැහැදිලි කරනවා භවාංග කෘත්‍ය. ඒකට අපි කියනවා භවාංග සිත. භවාංග සිත කියලා කියන්නේ මේ අපිට මතු පිටට පේන හිත නෙවෙයි. දැන් මේ හැමෝම හොඳට කන් යොමු කරගෙන හොඳ අවධානයකින් මේ ඉන්න වෙලාවේ කාටවත් ওই පේන හිතට නෙවෙයි භවාංග සිත කියලා කියන්නේ. භවාංග සිත කියන්නේ අපි තදබල නින්දකට ගියාම අර තද නිින්දේ ඉන්න වෙලාවේ අපි තුල ක්‍රියාත්මක වන සිතේ අවස්ථාවට තමයි භවාංගය කියන්නේ. හිතන්න අපි රෑ 11ට විතර ගොඩක් මහන්සි වෙච්ච දවසක නිදා ගන්නවා. පාන්දර 2ට විතර කාලය ගෙවිලා යනවා. අපි දන්නේ වෙලාව 2යිද වැස්සද කවුද යන්නේ මොනවද වෙන්නේ රට ලෝකෙ කිසි දෙයක් දැනුවත් භාවයක් නැහැ. හරියට නිකන් මැරිලා වගේ කිසිම දැනුවත් භාවයක් නැතුව අපි ඉන්නවා. සිතේ කිසිදු ක්‍රියාකාරීත්වයක් නැති වුණාට පින්වත්නි අපේ හදවත වැඩ කරනවා. ඇතැම් වෙලාවට නිින්දෙන්ම කිසිදු දැනුවත් භාවයක් නැතුව අපි පෙරලෙනවා.
අත්පාවිස් මේ හසුරවනවා මේ ඔක්කොම කරන හැබැයි සිතට කිසි දැනුවත් වීමක් නැහැ. ආන්න ඔය තියෙන තේරුම් ගත නොහැකි අප්‍රකට අවස්ථාවේ ක්‍රියාත්මක වෙන්නේ සුද්ධ භවාංගය. හරිද? එතකොට නිර්වින්දනය කළාට පස්සේ කෙනෙක් ඒ නිර්වින්දනය කරපු කෙනා තුල ක්‍රියාත්මක වෙන්නේ භවාංග සිත. භවාංගය මැරිලා නැහැ භවාංග අර නිින්දේ ඉන්නවා වගේ තමයි. දැන් අපි නිින්දේ ඉන්නකොට අපිට දේවල් කිව්වට ඇහෙනවද? කවුරු හරි ආවා ගියාට අපිට පේනවද? අපි කවදා හරි දවසක රෝහලක සිහි කල්පනාව නැතුව ඉන්නකොට සමහර විට හාමුදුරුවෝ ගෙනලා පිරිත් කියයි. නොඑක් පිරිත් නූල් ගැට ගහයි. වෛද්‍යවරු යයි අපිට කිසි දෙයක් තේරෙන්නේ නැහැ. අපිට කිසිම දෙයක් දැනුවත් වීමක් නැහැ. හේතුව අපිට සිහි කල්පනාව නැහැ. අපේ භවාංගය තුල තමයි අපි ඉන්නේ. පින්වත්නි, දැන් රැ නිදාගත්ත කෙනාට එකපාරම නින්දෙදි හීනයක් පේනවා. ඒ හීනේදී යාට රූප පේනවා. ඒ රූප පේන්නේ ඇස්වලටද? නෑ. සාමාන්‍යයෙන් පෙනීම තියෙන කොහෙටද? ඇස්වලටනේ. හැබැයි ඇස් වැහිලා ඉන්නේ යාට රූප පේනවා. එයාගේ කන් වලට කවුරුවත් කතා කරන දේවල් නෙමෙයි උනාට යාට හීනේදී කතා කරන දේවල් ඇහෙනවා. ගඳ සුවඳ තේරෙනවා. රසය දැනෙනවා. ස්පර්ශ දැනෙනවා. මේ පසිදුරන් වලටම ගොදුරු වෙන හැම අත්දැකීමක් මෙයාට හීනේදී පේනවා. දැන් මෙයා තද නිින්දේ ඉන්නේ. හැබැයි අවදි වෙන්නෙත් නෑ හීනයක් දැකලා ඉවරයි. එතකොට මේ හීනේ දැක්කේ කොහොමද? නිින්දේදී හීනයක් දැක්කා කියන්නේ අභිධර්ම ක්‍රමයෙන් කිව්වොත් මනෝද්වාරික චිත්ත වීදියා ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඔය අපිට පේනවනේ විනාඩි 15ක 20ක පැයක විතර ලොකු කතන්දර හීනේදී ඔය පේනව තරම් දිග නෑ. මේ අසුරක් ගහනවටත් වඩා වේගවත් සිතක් ක්‍රියාත්මක වෙලා ඒකේ තමයි ඔක්කොම ටික සටහන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පුංචි සිතක් වේගවත්ව ක්‍රියාත්මක වෙලා මනස මනෝද්වාරය තුල ක්‍රියාත්මක වෙච්ච මනෝවිඥානික අත්දැකීමක්. හරියට පින්නතුනේ නින්දෙදි හීනයක් දැක්කා වගේ අර මරණාසන්නයේදී ඉන්න කෙනා සිහි කල්පනාව නැතුව ඉඳලා මැරුණත් හීනයක් දකිනා වගේ යම් අත්දැකීමකට මුහුණ දීලාමයි මැරෙන්නේ. ඒකට කියන්නේ මරණාසන්න චිත්ත වීතිය. බාහිර පසින්දුරන් සම්පූර්ණයෙන්ම අඩාල වෙලා තියෙන වෙලාවක ඔය අපි කිව්ව විදිහේ තත්වයකදී කෙනෙක් මැරෙනවා නම් බොහෝ විට යාගේ සිත ක්‍රියාත්මක වෙන්නේ මනෝද්වාරික වීතියක් හැටියට. ඔය වීතිය ක්‍රියාත්මක වෙනකොට අති වේගවත් වෙන වෙනම චිත්ත කෘත්‍යයන් රෙදෙනවා. හැබැයි ඒවා අපිට වෙන්වෙන්ව පේන්නේ නැහැ. දැන් මේ තියෙන විදුලි පංකාව වේගයෙන් ක්‍රියාත්මක කළොත් ওই තටු තුන පේන්නේ නැහැ. ඒ කියන්නේ ඕනම දෙයක් වේගයෙන් ක්‍රියාත්මක වෙනකොට ඒකේ නියම ගතිය පේන්නේ නැහැ. සිතත් එහෙමයි වේගවත්ව ක්‍රියාත්මක වෙනකොට සිතේ තියෙන ඒ කෘත්‍ය පේන්නේ එක හිතක් වගේ තමයි පේන්නේ. ඔය ගිනිපන්දම් කරුවෝ ගිනිපන්දම් 8ක් විතර පත්තු කරගෙන වේගයෙන් කරකවනවා. බලනකොට අපිට ගිනිපන්දම් 8ක් පේන්නේ ගිනි වලල්ලක් පේන්නේ රවුර්තාකාර. ඒ වගේ සිතයි කියලා පේන දේ පින්වත්නි වේගවත්. සිතේ නියම ගතිය පේන්නේ නැහැ. හැබැයි සිතත් එක් එක් කෘත්‍යයන් වලින් තමයි දුවන්නේ. මරණාසන්න සිත දුවනකොට ඒ මරණාසන්න වීතිය ඇතුලේ ක්‍රියාත්මක වෙනවා ජවන චිත්තක්ෂණ කියලා පහක්. ජවන සිත. අධික චිත්ත වේගයක් ඇති සිතට තමයි ජවන සිතක් කියන්නේ. ශක්තිය සිතේ ශක්තිය තියෙන වෙලාව. ඔය ජවන සිත ක්‍රියාත්මක වෙද්දී අපිට පින්වත්නි අපේම අතීත කර්ම ශක්තිය ඔන්න ඔතෙන්ද බලපෑම් කරන්න පටන් ගන්නවා. බලපෑම් කරන්නේ ක්‍රමවේද 4කින්. සූත්‍ර ක්‍රමයෙන් කිව්වොත් යක් ගරුක යක් බහුල යදාසන්න කටත්තා කියන කර්ම. ඔන්න ඔය ක්‍රමවලින්. අභිධර්ම ක්‍රමයෙන් කිව්වොත් ගරුක කර්ම, ආචින්න කර්ම, ආසන්න කර්ම, කටත්තා කර්ම. මේ දේවල් අපි ඒ අවස්ථාවට මුහුණ පානකොටත් ඊට අදාළ කර්ම ගොනු වෙලා ඉවරයි. දැන් මම මේ වෙලාවේ කර්මයක් කළොත් ඒකේ විපාක මේ වෙලාවෙම මම සකස් කරගෙන ඉවරයි. දැන් කෙනෙක්ට අහන්න පුළුවන් ස්වාමීන් වහන්සේ ඔය කර්ම විපාකේ කොහෙද රැස් වෙලා තියෙන්නේ? මේ අපේ ඇඟ ඇතුළෙම තියනවාද? නැත්නම් වෙන කොහේ හරි රැඳිලා තියනවාද? කවදා හරි විපාක දෙන තුරු ওই විපාකේ කොහෙද තියෙන්නේ? පින්වත්නි මේ අඹ ගහේ අඹ පළ දරනවා. අඹ ගෙඩියක් හැදුනට පස්සේ කෙනෙක් අහන මේ අඹ ගෙඩිය ගහේ කොහෙද තිබ්බේ මෙච්චර කාලයක්? ගහේ කොළවලද, අතුවලද, කඳේද කොහෙද මෙච්චර කාලයක් මේ අඹ ගෙඩිය තිබ්බේ කියලා.
කොහෙවත් ගහේ තිබ්බද? අවශ්‍ය තැනදී හේතු ප්‍රත්‍ය සැකසෙනකොට එළියට ඵල දරනවා. විපාකයක් ඒ වගේ සැකසීලා තියෙනවා හේතු ප්‍රත්‍ය අදාළ තැනදී විපාකී ඵල දරනවා. එතකොට මේ දැන් කරන කර්මත් අර කියපු දේවල් වලට ගොනු වෙලා ඉවරයි. ඒම් පින්වත්නි යක් ගරුක කර්ම කියලා කියන්නේ තාම බර කර්ම. බරයි ඒවා. බර වෙන්න හේතුව තමයි මේ කර්මවල තියෙන දරුණුකම. දැන් කෙනෙක් මිදුලට බහැලා මෙහෙම අතට පස් අහුරක් අරගෙන දිය බඳුනකට දානවා. දැන් මම මොකද වෙන්නේ? අර ගත්ත පස් ගොඩ ඇතුලේ තියෙන ගල් කෑලි තිබුණා නම් බර ඊළඟට පස් කෑලි තිබුණා නම් බරට අනිත් හැම දෙයකටම කලින් බරම දේ මොකද වෙන්නේ? පතුලට වැටෙනවා. එතකොට අපි මරණාසන්න මොහොතේදී අර ජවන චිත්තක්ෂණ ක්‍රියාත්මක වෙද්දී කර්ම නිමිත්ත ගති නිමිත්ත කියන ලක්ෂණතරෙන් එකකට අදාළව ඉස්සල්ලාම අපට ඉදිරිපත් වෙන්නේ යක් ගරුක කර්ම. අර කර්ම ගොඩ ඔක්කොම මොහොම එකට දානකොට බරම දේ පහලට වැටෙනවා වගේ යක් ගරුක කර්ම ටික එනවා. මොනවද ගරුක කර්ම කියන්නේ? ඔය අපි කරන ඔක්කොම එහෙම දාන්න බෑ. අකුසල කර්ම වලින් කර්ම 6යි තියෙන්නේ. ආනන්තරීය පාප කර්ම 5යි, නියත මිත්‍යා දෘෂ්ටිය ගැනීමයි. ඔය 6 කරලා තියෙනවා නම් ඔන්න ඔය 6 තමයි ගරුක කර්ම හැටියට බර වෙලා ඉන්නේ ඉස්සල්ලා. කොහෙටද? දුගතියක විපාක දෙන්න. කෙනෙක් මේ ජීවිතයේ ධ්‍යාන උපදවගෙන නම් හිටියේ අන්නේ ධ්‍යානවල විපාක තමයි ඉස්සල්ලාම ඉදිරිපත් වෙන්නේ. ඒක තමයි කුසල පක්ෂයේ තියෙන ගරුක ශක්තිය. කාමාවචර කුසල කර්මවල ගරුක ශක්තියක් නැහැ. දැන් මේ කාලේ අපි කරන ලොකුම පින්කමන්නේ කටින පින්කම. කටිනේටිත් කියනවනේ කටින කියලා කියන්නේ තදයි කියන එක කියලා. මහා පොළොව වගේ. පඨවි රිව නජාතු කම්පති. මේ මහා පොළොව වගේ හෙල්ල හොල්ලන්න බැරි මහා ශක්තියක් තියෙන. හැබැයි ගරුක ශක්තිය නැහැ. අනිවාර්යයෙන්ම පහළට වැටිලා යි කියලා කියන්න බෑ. සෙසු කර්මත් එක්ක එන්න පුළුවන්. මේක නැහැයිම කියනවා නෙවෙයි. ගරුක කර්ම කියන්නේ හොඳට මතක තියාගන්න නියත අපායගාමීත්වයකට හෝ නියත සුගතිගාමීත්වයට විපාක දෙන්න තියෙන කර්ම. නියත අපායගාමීත්වයක් කියන්නේ පිළියම් නැහැ. අනිවාර්යෙන් අපායමයි. දැන් කෙනෙක් ආනන්තරීය කර්මයක් කරලා තියෙනවා නම් මිත්‍යා දෘෂ්ටි අරගෙන තියෙනවා නම් නිශ්චිත කරලා කියන්න බුණා මෙයා මැරුණොත් නිරේ ඉපදෙනවමයි කියලා. වෙන මොන අකුසල කර්ම කළත් එයා අර කර්ම 6 කළා නැත්තම් මට තාමත් කියන්න බෑ මෙයා නිරේ ඉපදී කියලා. කෙනෙක් ධ්‍යාන උපදවගෙන නම් මැරෙන්නේ නිශ්චිතවම කියන්න පුළුවන් මෙයා සුගතියක උපදිනවමයි කියලා. නියත සුගතිගාමි නියත අපායගාමි කර්මයන් වලට තමයි යක් ගරුක කර්ම කියලා කියන්නේ. දැන් හිතන්න අපි මැරෙන දවසකට අපි ආනන්තරීය කර්ම කළත් නැහැ ධ්‍යාන උපදවගෙනත් නැහැ. ඒ කියන්නේ අපිට ගරුක ශක්තිය තියනවද? නැහැ. අපි ළඟ එහෙම කර්ම නැහැ. එහෙනම් අපේ මරණාසන්න සිතට බලපාන්න ගරුක ශක්තිය නැති තැන ඇතැම් විට පින්නතුනි යක් බහුල කර්මයේ බලපෑමක් වෙන්න පුළුවන්. යක් බහුල කර්ම කියලා කියන්නේ පුරුදු වශයෙන් ගොඩ නගපු කර්ම. දවයන්ට අහලා තියෙනවද දුටු ගැමුණු රජතුමා මැරිලා කොහෙද උපන්නේ? තුසිත දිව්‍ය ලෝකේ. තූපවංශයේ කියන හැටියට මේ භද්‍ර කල්පයේම මතුවෙහි පහළ වෙන මෛත්‍රීය සම්මා සම්බුද්ධ ශාසනයේ දකුණු අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ හැටියට ගැමුණු දිව්‍ය පුත්‍රයන් මනුලෝ උපදිනවයි කියනවා. ඔය රුවන්වැලි සෑයට එහෙම ගියාම පින්කම් කළාම වන්දනමාන බණ භාවනා කළාම හොඳට මතක තියාගන්න ගැමුණු දිව්‍ය පුත්‍රයාට පින් දීලා එන්න. හැම දවසකම රුවන්වැලි මහා සෑයට එනවා මහා සෑය වන්දනා කරන්න. පින්නතුනි තිසිත දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉපදුනේ හැබැයි රුවන්වැලි සෑය ගැන හිත පහදවගෙන නෙවෙයි. එතුමා මැරුණේ රුවන්වැලි මහා සෑය මළුවේමයි. බුද්ධ ශාසනය වෙනුවෙන් රුවන්වැලි සෑය හැදුවා. ලෝවා මහා ප්‍රාසාදයේ රහතන් වහන්සේලා පවා පොහොය කර්ම කරන මහල් 9කින් යුක්ත සීමා මාලකයක්. මිරිසවැටි චෛත්‍යය හැදුවා. බුද්ධ ශාසනය මේ ලක්දිව ප්‍රතිෂ්ඨාපනය කළා. චිරස්ථායි කළා. ඔය එකක්වත් නෙමෙයි පින්වත්නි මැරෙන වෙලාවේ තුසිත දිව්‍ය ලෝකේ දෙවියෙක් වෙන්න හේතු උනේ. චූලාංගනී යුද්ධය කරන කාලේ බෝධිමාතු තිස්ස කියන මහතෙරුන් වහන්සේට පූජා කරපු පිණ්ඩපාත දාණය තමයි කර්මය උනේ. ඔය කාවන්තිස්ස රජතුමා මැරුණම අයියටයි මල්ලිටයි රුහුණේ රජකම වෙනුවෙන් යුද්ධයක් කරන්න උනානේ.
ගැමුණු කුමාරයාට උවමනාවක් තිබුණේ සිංහලයෝ දෙකට මේවා කරලා යුද්ධ කරන්න. ඒක එළාර රජුරුවන්ගේ උපායක්. ඒක නිසා ගැමුණු කුමාරයා දවස් ගාණක් මාලිගාවට වෙලා කල්පනා කළා සිංහල සේනාවන් එකට යුදවද්දවන් නැතුව කොහොමද යුද්ධෙ දිනන්නේ කියලා. දවසක් මතක් වුණා කඩොල්ලතා පොඩි කාලේ ඉඳලම ගෙනල්ලා හැදුවේ ගැමුණු කුමාරයාට. කාවන්තිස්ස රජුරුව. කඩොල්ලතාගේ ළඟ දුර්වලකමක් තියෙනවා. එතන කුලප්පු කරන්න පුළුවන්. එතන කුලප්පු කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි කඩොල්ලතාගේ පිට උඩින් අශ්වයේ වෙලඹක් පැන්නොත් කඩොල්ලතා කුලප්පු වෙනවා. ලැජ්ජාවට. ඊට පස්සේ ගැමුණු කුමාරයා තීරණය කළා වෙලඹක් මත යුද්ධයට නැගී ගිහිල්ලා කොහොම හරි කඩොල්ලතාගේ පිට උඩින් එතව මේ වෙලඹව පන්නනවා කියලා. පළවෙනි දෙවෙනි අවස්ථා දෙකේදීම උත්සාහය ව්‍යර්ථ වුණා. තුන්වෙනි අවස්ථාවේ තමයි කොහොම හරි ඔය වැඩේ කළේ. එතකොට පළවෙනි වෙලාවේ ගැමුණු කුමාරයාගේ උත්සාහය ව්‍යර්ථ වුණාම සිංහල සේනාව තමන්ගේ සේනාව පසුබස්සලා ගැමුණු කුමාරයා පැන්න කැලේට. දවස් ගාණක් කැලේ හැංගිලා හිටියේ. තිස්ස කුමාරයාගේ සේනාව මේ ගැමුණු කුමාරයාව හැම තැනම හෙව්වා. ඔය කැලේ හැංගිලා ඉන්න වෙලාවේ රජුරවන්ට ඛණ්ඩ තිබිච්ච බත් මුලක් පිනතුනි කොටස් 4කට වෙන් කරලා රජුරෝ එක අතක්වත් බත් පිටට ගහන්නේ නැතුව සත්‍යක්‍රියා කරනවා. යම් අභිඥාලාභී තෙරුන් වහන්සේ කෙනෙක් ඉන්නවනම් මගේ දානි පිළිගන්න වඩින්න කියලා. ළඟ හිටපු සෙම්පතියා කියනවා රජතුමනි මේ කැලේ හැංගිලා ජීවිතේ බේරගන්න වෙලාවේ මොන දානද මේක කාලා ජීවිතේ බේරගන්නේ කියලා. නමුත් රජුරෝ කියනවා මගේ තාත්තා දවසක් මහා සංඝයාට දන් දීලා ඉවර වුණාම සංඝයා වහන්සේලා වළඳලා ඉතිරි කරපු ඉඳුල්පත් තියාගත්තා. මහා සංඝයා ගෙදරින් බැහැරට ගියාට පස්සේ අර ඉඳුල්පත් ඔක්කොම එක බඳුනකට අරන් අනලා බත්ගුලි 3ක් හැදුවා. බත්ගුලි 3කට හදලා පුත්තු දෙන්න ගෙන්නවා තිස්ස කුමාරයයි ගැමුණු බමුණුයි. දෙන්නට පළවෙනි බත් පිට බලන්න රාජ දරුවන්ට රාජ කුමාරුන්ට ඉඳුල්පත් දුන්නේ. දීලා දෙකට කඩාගෙන පිගන් දෙකට බෙදාගෙන කන්නේ කියලා කිව්වා. අපි කිසි දවසක මහා සංඝයාට දන් නොදී කිසිවක් අනුභව කරන්නේ නැහැ කියලා. එදා ඉඳුල්පත් කාලා දෙන්න පොරොන්දුවක් වුණා. අපි කවදාවත් සංඝයාට නොදී කිසිවක් අනුභව කරන්නේ නැහැ. ওই කල්යාණ මිත්‍ර අම්මා තාත්තා ලැබුණාම බලන්න ಗುಣ දරුවන්ට පුරු කරන විදිය, කාවද්දන විදිය. එතකොට බලන්න ඒ පුරුද්ද තමයි රජතුමාගේ ළඟ තිබුණේ. ජීවිතේ එකම එක දවසයි පින්නතුනි සංඝයාට යමක් දෙන්න බැරි වුණේ. ඒ මිරිස් ව්‍යංජනයක් අනුභව කළා. අනුභව කළා ඇහුවා මහා සංඝයාට දුන්නද මිරිස් ව්‍යංජනේ අද දානෙට? නෑ රජතුමනි කිව්වා. හිතට බලවත් වේදනාවක් ඇති වෙලා සංඝයාගෙන් ඇවිල්ලා වැඳ වැටි සමාවිල්ලෝ අනේ ස්වාමීනි මගේ මහා අපරාධයක් වුණා. හාමුදුරුවෝ රජතුමනි ගැන හිතන්න එපා. අවසානයේ මොකද කළේ? දවසක් තිස මේ වැවට බැස්සා කුන්තායුධයේ ගල්තලාවක් මත තියලා එතුමා නාලා ඇවිල්ලා ආයුධය ගන්න බැරි වුණා. එහෙම අර කළු ගල් ඇතුලේ හිර වෙලාම තිබ්බා. එහෙනම් මට සංඝයාට නොදී මන් යමක් වැළඳුවානේ. එහෙනම් කරන්න තියෙන එකම දෙයයි කියලා මරිච්ච වට්ටිය හෙවත් මිරිස වැටි සෑය හදලා බුද්ධ ශාසනයට පූජා කළා තමයි ඒ හිතේ වේදනාව දුරු කරගත්තේ. පින්වත්නි එහෙම දන් දීපු රජුරෝ රුවන්වැලි සෑ මළුවේ මරණාසන්න වෙලාවේ පින්පොත කියවනකොට ඔන්න පින්කම කියවුණා. චුල්ලංගනී යුද්ධය කරන කාලේ බෝධිමාතු තිස්ස මහතෙරුන් වහන්සේට පිණ්ඩපාත දාණය දුන්නයි කියලා. රජුරු පින්පොත කියවන එක හැම නතර කළා කිව්වා ආයෙත් ඒ පින්කම කියවපන් කියලා. දෙවෙනි වතාවටත් කියවගත්තා. ආයෙත් කියන්නේ කිව්වා. ආයෙත් කියවලා හිතේ පැහැදීමක් ඇති කරගත්තා. බලන්න මං කොච්චර ගුණයක් මේ ජීවිතේ රැක්කද. ඒ පිනම හේතු කරගෙන තමයි පින්නතුනි මරණාසන්න වෙලාවේ යබ් බහුල කර්මයේ හැටියට බලවත් වෙලා ඇවිල්ලා තුසිත දිව්‍ය කායික දේවතාවෙක් වෙලා උපදින්න හේතු වුණේ. මනෝරත පූර්ණී අංගුත්තර නිකාය අටුවා ඔය කතාව පැහැදිලි කරලා කියනවා කෙනෙක් මේ ජීවිතේ Tamanට ආවේනික ගුණයක් ඔන්න ඔය රජ්ජුරෝ රැක්කා වගේ දිවි හිමියෙන් කරනවා නම් පුරුදු කරනවා නම් මරණාසන්නයේදී යාට යබ්බහුල කර්මයක් හැටියට තමන්ගෙම ගුණ ඉස්සත් වෙලා එනවායි කියනවා. ඔයයන්ට තමන්ට ආවේනික ගුණයක් තියෙනවා වෙන්න පුළුවන්. ඒ පින සුළුයි කියලා හිතන්න එපා. අච්චර රුවන්වැලි මහා සෑය හදලත් බෝධිමාතු තිස්ස හාමුදුරුවන්ට දීපු දාණය සාමාන්‍ය කෙනෙක් බැලුවා නම් හිතෙන්නේ අච්චර ලොකු පින්කමක් කළත් මේ දාණයද මතක් වුණේ කියලා. හැබැයි මතක තියාගන්න තමන්ට ආවේනික යම් ගුණයක් තමන් ළඟ තියෙනවා නම්
තමන් මොන දේ වුණත් කරන පින්කමක් නිතිපතා තමන්ගේ ළඟ තියෙනවා නම් පින්වත්නි මේ පින ගුණය හොඳට දියුණු කරන්න. තමන්ට පිහිටට එනවමයි. ඊළඟට අකුසල පක්ෂයේ මේ යබ්බහුල ඉදිරිපත් වෙන්නේ පින්නතුනි කලා වූ අකුසල කර්ම පිළිබඳ තියෙන සන්තාපය මුල් කරගෙන. ඔන්න ඕකත් හොඳට මතක තියාගන්න. යම් අකුසලයක් මේ ජීවිතේ වෙලා තියෙනවා නම් මොකක් හරි පෞකාරකමක් කෙරුණා නම් නිතර ඒ ගැන හිත අර ඒ පව නැවත හිත ඇතුලේ පසවන්න එපා. එහෙම කළොත් කොච්චර විපාක දෙන්න හොඳ කුසල් තිබුණත් අර අකුසලේ එනවා යබ්බහුල කර්ම හැටියට ඉස්සරහට. මල්ලිකා දේවියට උනේ ඕනෝක. මේ බුද්ධ ශාසනයේ බුදුවරයෙකුට එකම එක වතාවක් ලැබෙන අසදෘශ මහා දානිය පූජා කළේ මල්ලිකා දේවිය. පින්නතුනි දානයක් අසදෘශ දානයක් වෙන්නේ දානෙට දෙන ආහාර නිසා නෙවෙයි. පූජා කරන පිරිකර නිසා නෙවෙයි. දාන සංවිධානය මත. එහෙම ආයේ සංවිධානය කරන්න බෑ කාටවත් දානයක්. ඒ දාන සංවිධානය කළේ මල්ලිකා දේවිය. එහෙම අසදෘශ දානයක් දීපු මල්ලිකාව මැරිලා දින 7කට කොහෙද උපන්නේ? දුගතිය. පින්වත් මෙච්චර පින් තිබිච්ච මල්ලිකා දේවියට එකම ඇයි එහෙම දුගතියක උපදින්න හේතුව? ඇය දවසක් තිරිසංගත සතෙක් එක්ක අනාචාරයක යෙදුණා. ඒක කොසල් රජුරෝ දැක්කා. කොසල් රජුරෝ ඒක ඇහුවම එහෙම කළේ නෑ කියලා රජුරුවන්ව රැවට්ටුවා. රජුරවන්ට බොරුත් කළා. හැබැයි කාටවත් කියාගන්න බැරි මේ වරදකාරී හැඟීම හැමදාම මල්ලිකා දේවියගේ හිත ඇතුලේ පැසෙව්වා. මම මෙහෙම කොච්චර පින් කළත් කොච්චර සීල් ගත්තත් මොන දන් දුන්නත් අනේ මේ වගේ බාල වැඩක් මං කරානේ කියලා හැමදාම තමන්ගේ අතින් උන වැරද ගැන වරදකාරී හැඟීමක් හිතේ තියාගෙන පැසෙව්වා. මරණාසන්න වෙලා ඉස්සරහට ආවා. අර අච්චර කුසල් තියෙද්දී ප්‍රතිසන්දියට දුගතිය විපාක දුන්නා. හැබැයි කුසලයේ බලවත් නිසා ඒ කර්මය උපච්ඡේදක කර්මයකින් දින 7කින් අවසන් කළා ආයත් සුගතියට ආවා. හැබැයි මල්ලිකා දේවියට තරම් අපට පින් තිබුණ නැත්නම් අපට උපච්ඡේදක කර්ම තියෙයි කියලා විශ්වාස කරන්න එපා. ඒක නිසා මේ ජීවිතේ නියත අපායගාමී කර්ම කරලා නැත්නම් මොනියම් හෝ අකුසලයක් වුණා නම් ඒවා හිතින් අමතක කරලා දාන්න. මතක් කරන්න එපා. හිතේ තියාගන්න එපා. පැසවන්න එපා. එතකොට කෙනෙක්ට හිතෙන්න පුතුවන්නේ එහෙනම් ඉතින් පව් වැඩ කර ඔක්කොම අමතක කරන එක හරියද? පින්වත් මේක නෙවෙයි මේ කියන්නේ. යම් වරදක් වුණාම Tamanට තේරුණා නම් Tamanගෙන් වැරද්දක් වුණා කියලා. ඒක තේරිච්ච තැනම Taman නිවැරදි වුණා නම් එතනින් එහාට ආයෙ හිතන්න එපා. අච්චයන් අච්චේතෝ දිස්වා යථා ධම්මං පටිකරෝති. වැරද්දක් වශයෙන් දැකලා හදාගත්තොත් ඒකට මේ ශාසනය ඇතුලේ කියන්නේ ආයති සංවරේ පිහිටනවා කියලා. ආයති සංවරේ පිහිටියාට පස්සේ කරපු වැරද්ද කොච්චර නරක එකක් වුණත් ආයෙ ගැන හොයන්න ඕනේ නැහැ. අසුචි ගොඩක් වැලි ගොඩකින් වහලා දැම්මා වගේ ඒක වහලා දාන්න ඕනේ. ආයෙක හොයන්නේ නැහැ. ඒක නිසා කවදාවත් Tamange හිතේ ওই විච්ච අකුසල් නරක තියෙනවනේ ඒවා හිතේ රඳව ගන්න එපා. ඒ වැරද්ද නිවැරදි කරගෙන සමහර විට අනිත් මිනිස්සු හැමදාම දොස් කියයි. අනිත් අය හැමදාම විවේචන කරයි. අනිත් අය හැමදාම වැරදිකාරයෙක් හැටියට ඕක විශ්මතු කර ඉඳි. අනිත් අය කොහොම Tamanට සැලකුවත් Tamange හිත ඇතුළේව තියාගන්න එපා. Tamange හිතට අවංකව Taman දන්නවා නම් ඔව් මට එතන වැරදුනා වැරදි කළා. හැබැයි මං හැදුනයි කියලා අනිත් අය කොහොම Taman විනිශ්චය කළත් Taman කවදාවත් වැටෙන්න එපා. ධර්මයේ පිහිට මං අරගෙන ඉවරයි කියලා හිතන්න. මේ කෙලෙස් තියෙන අනුන්ගේ වැරදි හවුස්සන මිනිස්සු කොයි විදිහෙන් ඒ විවේචන ගෙනාවත් මම හැදිලා ඉවරයි කියන Tamanගේ ආත්ම සහතිකේ Tamanට තියාගන්න. පින්වත් එහෙම නොකළොත් ඔය වැරදි හිතේ පැසව තියාගත්තොත් මරණාසන්න මොහොතේ එන්න පුළුවන්. ඒවට කියනවා යබ්බහුල කර්ම. ඊළඟට යදා සන්නේ කියලා කියන්නේ මැරෙන්න ඔන්න මෙන්න තියෙද්දි බලපාන ආසන්න කර්ම. සමහර විට ජීවිතේ ගොඩාක් පව් කරලා තියෙන කෙනෙකුට මැරෙන්න ඔන්න මෙන්න තියෙද්දි කුසල ආරම්මණයක් ඉදිරිපත් වෙලා සුගතියකට එන්න පුළුවන්. ගොඩාක් පින් කරලා තියෙන කෙනෙකුට මරණාසන්න මොහොතේ අකුසලයක් මතක් වෙලා දුගතියකට යන්නත් පුළුවන්. ඔය දෙකම තියෙනවා. උපමාවකින් දක්වනවා ගොපල්ලෙක් ඉන්නවා පින්නතුනි තමන්ගේ ගවයෝ ටික දක්කගෙන ඇවිල්ලා හැන්දෑවේ මොකද කරන්නේ ගාලට ගාල් කරනවා. ඊට පස්සේ කඩුල්ල වහලා දානවා. පහුවෙනිදා උදේට මොකද කරන්නේ? ආයෙත් අර ගවයෝ ටික එළියට ගන්න කඩුල්ල අයින් කරනවා. කඩුල්ල අයින් කරනකොට ඉස්සල්ලාම එළියට එන්නේ කවුද?
කඩුල්ල ළඟම ඉන්න එක්කෙනා. සමහර විට ඒ ගවපට්ටියේ ඉන්න මහා ශක්තිමත් ජව සම්පන්න ගවයෝ ඉන්නේ මැද්දේ වෙන්න පුළුවන්. ඇවිද ගන්නවත් බැරි දුර්වල මහලු වයසක ගවයෙක් වෙන්න පුළුවන් කඩුල්ල ළඟ ඉන්න. එයා එළියට එනවා. ශක්තිමත් මෙවුන් ඇතුළේ ඉඳද්දි වසු පැටියා වෙන්න පුළුවන් ළඟම ඉන්නේ. ඒ පැටියා එළියට එනවා. ඒ වගේ කොච්චර බලවත් කුසල අකුසල කර්ම අතීත සංස්කාර ගොඩ ඇතුලේ තිබුණත් පින්නතුනේ මරණාසන්න මොහොතේ බලපාන ආසන්න කර්මයක් හේතු වෙන්නත් පුළුවන්. දැන් ඔය උන්මත්තකය එහෙම ඉන්නවනේ සිහි කල්පනාවක් නැතිව ඊළඟට අහේතුක ප්‍රතිසන්දික වෙන්නේ මන්ද බුද්ධික වගේ අය. එහෙම කෙනෙකුට ওই පින කුසලයේ ගැන සංඥාවක් නැහැනේ. එහෙම කෙනෙක් මැරෙනකොට කටත්තාව කර්මයක් වුණත් එන්න පුළුවන්. හරියට උන්මත්තකයෙක් විසි කරපු හෙල්ලක් වගේ කොයි අතක ගිහින් වැටෙයිද කියලා කියන්න බෑ වගේ මොන හැඟීමක් ඇති වෙලා කොහොම කොයි අතකට යයිද කියලා නිශ්චිත නැහැ. ඔය කර්ම හතර පින්නතුනේ මොනවද? යක් ගරුක, යක් බහුල, යදාසන්න, කටත්තා. ඔය කර්ම හතර බලපෑම් කරනවා. බලපෑම අනුව මොකද වෙන්නේ? ප්‍රතිසන්දියට අවශ්‍ය කර්මයක් ගොඩ නැගෙනවා. ඒත් එක්කම ජවන සිත් අවසන් වෙලා චුති චිත්තක්ෂණය පහළ වෙනවා. දැන් ওই සමහරු කියන්නේ චුතිසිත කියනවනේ ඊළඟ යන තැන තීරණය කරන්නේ. එහෙම නැහැ. චුතිසිත නෙවෙයි චුතියට පෙර පහළ වෙන මෙන්න මේ කර්ම නිමිත්ත ගති නිමිත්ත කියන තැනින් තමයි විපාකයේ ගොඩ නගාගන්නේ. චුතියෙන් කරන්නේ මොකද්ද? මේ භවයට අදාළ විඥාන තත්ත්වය බිඳවට්ටනවා. උත්පාදක් කරන ඒ චුතිසිතේ ටිතික්කන භංගක්ෂණය යනකොටම මේ ජීවිතේ මේ කයේ සිත් පහළ වීම ඉවරයි. ඒ પરම්පරාවේම සිතක් හැටියට ප්‍රතිසන්දිය අර අතරින් ගත්ත කර්ම ශක්තියට විපාක අනුරූපව අදාළ තැන කර්මුණ වෙනවා. ඒක වෙන්නේ මේ කයෙන් සිතක් අනිත් සිතට හුවමාරු වෙලා නෙමෙයි. දැන් මේ අපි නුවර ඉඳගෙන හිතනවා මම දැන් අනුරාධපුරේ රුවන්වැලි මහා සෑය ළඟ ඉන්නවා කියලා. දැන් අපේ කය මෙතන තිබ්බට හිත තියෙන්නේ එතනනේ. මොකද හිත මේ කයෙන් එළියට ගියාද හුවමාරු වෙලා? නෑ. සිතට වෙන්නේ අරමුණු වීම. අන්න ඒ වගේ මැරෙන කොටත් වෙන්නේ පින්නතුනි මෙතන චුතිය බිඳෙනකොට ප්‍රතිසන්දි අරමුණු වීම. ඒක තමයි ප්‍රතිසන්දි ගැනීම කියලා කියන්නේ. එතකොට බුද්ධ දේශනාව බොහොම පැහැදිලිවම ගැඹුරින්ම විස්තර කරනවා කෙනෙක් මැරෙන මොහොතේ මේ මරණාසන්න සිතට අත්දැකීමට මුහුණ පානවමයි. එතනදී එයාගේ ඒ අතීත සංස්කාර ගොඩ ඇතුලේ තියෙන යක් ගරුක, යක් බහුල, යදාසන්න, කටත්තාදී කිසියම් කර්ම බලපෑමක් මත ප්‍රතිසන්දි විපාකයක් ඇති කරගෙන මේ ජීවිතයේ අතහරිනකොටම මේ પરම්පරාවට මදාල සිතක් හැටියට ඊළඟ සිත යම් තැනක පහළ වෙනවායි කියලා. එතකොට මේක පින්වත්නි තවත් පටිච්ච සමුප්පාදාදී ක්‍රමවලට ගියාම තවත් ලිහිල් කරගන්න ඕනි දෙයක්. මොකද සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ මෙහි මැරුණ එක්කෙනෙක් ඉපදුනේ තව කෙනෙක්ද? එහෙම නැත්නම් මෙහි මැරිච්ච කෙනාම දෙතන ඉපදුනේ ওই විදිහට ගැටලු තියෙනවා. ඒව විසඳ ගන්න ඕනි පටිච්ච සමුප්පාදාදී ධර්ම න්‍යායන් ගොඩාක් අධ්‍යයනය කරලා. නැත්නම් මේ සියුම් හැඟීමකින් පුළුවන් වැරදි හැඟීමක් අපිට එන්න. ඒ අනුව මතක තියාගන්න බුද්ධ දේශනාව පරමාර්ථ ධර්ම විශ්ලේෂණයෙන් ඒ වගේම මේ පටිච්ච සමුප්පාදාදී ධර්ම විශ්ලේෂණයෙන් ස්කන්ධ ආයතන ධාතු ආදී ධර්ම විශ්ලේෂණ වලින් තහවුරු කරනවා සාධක ඇතිව පෙන්වා දෙනවා සත්‍යය මෙරීමත් එක්ක පුනර්භවයක් ගොඩනගෙනවා කියන එක. ඒකට මූලිකව අවිද්‍යාව, තණ්හාව, කර්මක්ෂේත්‍රය කියන දේවල් මූල සාධක හැටියට ඉදිරිපත් වෙනවා. තවත් හේතු ප්‍රත්‍ය ගණනාවක ප්‍රතිඵල හැටියට පින්නතුනේ මරණින් මතු පැවැත්මක් සිද්ධ වෙනවා. මේ පැවැත්මේ මුල මෙතනයි අග මෙතනයි කියලා කියන්න බෑ. අනමතග්ගෝ යන් සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. සත්‍යයේ සසර පැවැත්මේ මුල මෙතනය, පටන් ගත්තේ මෙතනින්ය, අවසන් වෙන්නේ මෙතනින්ය කියලා මුලක් අගක් නියම කරන්න බෑ. හරියට චක්‍රයක් වගේ, රෝදයක් වගේ කැරකෙන එක තමයි වෙන්නේ. ඒක නිසා බුද්ධ දේශනාව පෙන්වා දෙන මේ ගැඹුරු ධර්මයන් පින්වත්නි මේ ජීවිතය තුළදීම අවබෝධ කරගෙන ආත්ම දෘෂ්ටිය කඩා බිඳගෙන සක්කාය දිට්ඨිය ආදී භව සංයෝජනයන් සිඳ බිඳ දාලා මතු බුද්ධ ශාසනයක හෝ වේවා වෙනත් ආකාරයකින් නිවන් ලබන්නට විශේෂ ප්‍රාර්ථනාවක් නැත්නම්
මේ ජීවිතය තුලදීම සෝතාපන්නාදී ලෝකෝත්තර මාර්ග ඥාන උපදවා ගන්නටම හැම දිනාම සම්‍යක් ප්‍රධාන වීරියෙන් යුක්තවම කටයුතු කරන හැටියටත් ඒ සෝතාපන්නාදී ලෝකෝත්තර මාර්ග ඥාන පිළිවෙලින් උතුම් ධර්මාවබෝධය සලසා ගන්නටම හැම දිනාටම මේ ධර්මාවවාදියෝ මහත් උපකාරයක් පිණිසම වේවා කියලා ප්‍රාර්ථනා තබමින් අපි ධර්මානුශාසනාව මෙතකින් නිමා කරනවා. අද දවසේදී මේ උතුම් දේශනාව මේ නිවසේ මේ සඳෑ යාමේ මේ ලෙසින් සිද්ධ කරන්නට ප්‍රධාන අරමුණ බවට පත්වන්නේ ගෝහාගොඩ අංක 468න් 4 නිවසේ පදිංචිව සිට මීට වසරකට පමණ පෙර ආතුව පරලෝව සපත් වන්නට යෙදුන පින්වත් චමිල ජයවීර මහත්මාණන් සිහිපත් කරලා එතුමාණන් ප්‍රධානව දෙපරපුරේම මිය පරලොව ගිය සියලු ඥාතීන්ව සිහිපත් කරලා ඒ හැම දිනාගේම භවගාමී ජීවිතයට පුණ්‍යානුමෝදනා සිද්ධ කරන්නට විශේෂයෙන්ම ඒ චමිල ජයවීර පුතුණුවන්ගේ අම්මා තාත්තා දෙමව්පියන් දෙපළ එවාගේම ස්වාමි දියණිය අපේ මනෝජ් මහත්මයා ඇතුළු සහෝදර සහෝදරියන් පිරිස ඇතුළු ජයවීර පවුලේ පින්නතුන්ලා ඇතුළු මේ පවුල් වලට සම්බන්ධ සියලුම ඥාති හිත මිත්‍රාදීන් කොයි කවුරුත් එකට එකතු වෙලා ඒකායන බලාපොරොත්තුවක් තමන්ගේ හිතේ තියාගෙන ඒ චමිල ජයවීර මහත්මාණන්ගේ සාංශාරික ජීවිතයේ හැම ලෙසකින්ම සුවපත් වේවා සංසාර දුක් වලින් අත් මිදේවා කියන ප්‍රාර්ථනාව ඇතිවයි මේ ලෙසින් මේ උතුම් ධර්ම දානමය පින්කම සිද්ධ කරන්නට යෙදුනේ. එහෙනම් දැන් කල්පනා කරන්න ධර්ම දානමය වශයෙන් ධර්ම ශ්‍රවණමය වශයෙන් ධර්ම දේශනාමය වශයෙන් සංඝෝපස්ථාන හැටියට නොඑක ආකාරයෙන් මේ මොහොත තුල රැස් කරගත් සියලුම කුසල ශක්තිය පුණ්‍ය ශක්තිය මේන් වසරකට පමණ පෙර ආතුව පරලෝ සපත් වන්නට යෙදුන පින්වත් චමිල ජයවීර පුතුණුවන්ගේ සාංශාරික ජීවිතයට භවගාමී ජීවිතයට මේ සියලු කුසල ශක්තිය අනුමෝදන් වෙත්වා. එතුමාගේ සසර ගමන සුවපත් වෙත්වා සපදායක වේවා. නිවන් ලබනා ජාතිය දක්වාම කිසියම්ම භවයකදීවත් කිසිදු අභව්‍ය ගතියකට එවාගේම රෝග පීඩා ඇති තත්ත්වයකට දුක් පීඩා ඇති තත්ත්වයකටපත් නොවේවා. නිවන් ලබනා ජාතිය දක්වාම නුවණැති සත්පුරුෂ කල්යාණ මිත්‍රයන්ගේ මැසුර ලැබිලා ඊතා ඉක්මන් භවයක් තුලදීම සංසාර දුක් නිමා කොට උතුම් නිර්වාණ ධාතුවෙන් සැනසීම පිණිසම මේ සියලු කුසල ශක්තිය චමිල ජයවීර මහත්මාණන්ගේ පරලෝ ජීවිතයට අනුමෝදන්ම වේවා කියලා කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම දෙපරපුරේම අවශේෂ වශයෙන් මිය ගිය සියලු ඥාති වර්ගයාටමද මේ පින්වත්පත් වේවා. ඒ මියගිය හැම දිනාගේමද සාංශාරික ජීවිත සුවපත් වේවා සපදායක වෙත්වා. සදහම් මැසූ හැම දිනා නමින්ද මිය පරලොව ගිය සියලු ඥාතීනට මේ පින්වත්පත් වේවා. උතුම් නිවනින්ම සැනසෙත්වා. ඒ වගේම මෑත යුගයේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ප්‍රමාණ කැපවීම කොට අපවත් වී වදාළ සියලු මහා සංඝරුවනටද මේ පින් අත්පත් වේවා. උතුම් නිවනින්ම සැනසෙත්වා. රට දැය වෙනුවෙන් තම ජීවිත පරිත්‍යාග කළ වීරෝදාර රණවිරුවන් ඇතුළු කොට මියගිය හැම දිනාගේම භවගාමී ජීවිතය සුවපත් වෙත්වා සපදායක වෙත්වා උතුම් නිවනින්ම සනසිත්වා කියලා කවුරුත් සාදු කියන්න. අපි කවුරුත් ගාතාවන් කියමින් මියගේ ඥාතීන් සිහිපත් කරලා පින් අනුමෝදන් කරමු. ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. මේ රැස් කරගත් සියලුම කුසල ශක්තිය පුණ්‍ය ශක්තිය පින් කැමැති සියලු දෙවියන්ට අනුමෝදන් වෙත්වා. ඔයත් පින් අනුමෝදන් කරන්නට අරමුණු කරන සියලුම ඉෂ්ට දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන්ව සතුටටපත් වෙත්වා. දිව්‍යමය අසීසුරු ලබත්වා. උතුම් නිවනින්ම සැනසෙත්වා. එසේ පින් අනුමෝදන් වන දෙවියන්ගේ පිහිට ආශිර්වාදයේ රැකවරණය එල්ම බැල්ම සැලසිලා අපේ චමිල ජයවීර පුතුණුවන්ගේ ආදරණීය මව් දෙමව්පියන් දෙපළටත්
ස්වාමි දියණියට ඒ වගේම අපේ කල්යාණ මිත්‍ර මනෝජ් මහත්මයාණන් ඇතුළු සහෝදර ඥාති පිරිස ඇතුළු මේ පවුල්වලට සම්බන්ධව කටයුතු කරන අද මේ අවස්ථාවට සහ සම්බන්ධ වුණු මේ ලොකු කුඩා සෑම සියලු දෙනාටම දෙවියන්ගේ පිහිට ආශිර්වාදයෙන් රැකවරණයෙන් කායික මානසික නිදුක් නිරෝගී භාවයේ චිරජීවනය සුවපත් බව දිගාසිරි සම්පන්නියම සැලසෙත්වා හැම දිනාගේම ජීවිතයන් වලට නොඑක ආකාරයෙන් ඇති වී තිබෙන සියලු ලෙඩ දුක් කරදර බාධක දුක් සුසුම් සියල්ලක්ම සතුරු පීඩා කාය චිත්ත පීඩා ආදී නොඑක පීඩා උපද්‍රවයන්ද හැම ලෙසකින්ම දුර වේත්වා හැම දිනාට සියලු යහපත ශිත ශාන්තිය සියලු දියුණුවම සියලු රැකවරණයම නිරතුරුව උදාපත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මේ පින්කම් කටයුතු සිදු කරන්නට අවවාද අනුශාසකත්වය ලබා දෙමින් බොහොම කල්යාණ මිත්‍රත්වයකින් යුක්තව මේ පවුලට කටයුතු සිදු කරන ලියන්ගස්තැන්න පුරාණ විහාරස්ථානයේ ගෞරවනීය භාරකාරු ස්වාමීන්ද්‍රයන් වහන්සේ විහාරාධිපති ස්වාමීන්ද්‍රයන් වහන්සේ විහාරවාසී මහා සංඝරුවන ඇතුළු කොට පූජනීය මහා සංඝරත්නයටත් දේශකයන් වහන්සේ වන අප ඇතුළු සියලු දේශකයන් වහන්සේලා හැම දිනාටමත් කායික මානසික නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සුවපත් බව දිගාසිරි සම්පන්නියම සැලසෙත්වා කියලා කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනා කරමු. සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන් ප්‍රධානව පින්වත් සෑම සියලු දෙනාටම මේ සියලු කුසල ශක්තිය සංසාර දුක් වලින් අත මිදී ලබන ඒ උතුම් වූ නිර්වාණ අවබෝධය සඳහාම හේතු උපනිශ්‍රේම වෙත්වා. නිවන සඳහාම පාරමිතා ශක්තියක් වෙත්වා කියලා කවුරුත් සාදු කියන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු මම් පරන්ති. ඒ වගේම අපි විශේෂයෙන්ම ආශිර්වාද කරනවා මේ කන්ද උදරට විරාජමානව වැඩ වාසය කරන අපගේ ජීවමාන බුදුරජාණන් වහන්සේ බඳු උතුම් දළදා හාමුදුරුවන් වහන්සේගේ අනන්ත ආශිර්වාද ශක්තියෙන් පින්වත් හැම දිනාටම නිරතුරුවම සියලු යහපත ශිත ශාන්තිය සියලු සැනසීමම උදාපත් වේවා. හැම දිනාගේම ජීවිතයන් වලට ඇති වී තියෙන සියලු දුක් කරදර බාධාවන් දුර වෙලා හැම ලෙසකින්ම සියලු යහපතම සැලසෙත්වා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේම මේ පින්කම වෙනුවෙන් අපට ආරාධනා කරන්නට යෙදුන ඒ වගේම වත්මන් කාලයේ පැය 24 පුරාම උතුම් ධර්ම sannivedanaya සිදු කරන බෞද්ධ මාධ්‍ය ජාලයට සම්බන්ධ වෙමින් බෞද්ධ රූප වාහිනිය තුලින් ධර්ම sannivedana කටයුතු සිදු කරන්නට තම ශ්‍රම දායකත්වය ලබා දෙමින් කටයුතු සිදු කරන අපේ කල්යාණ මිත්‍ර අපේ මනෝජ් මහත්මයාණන්ටත් ඒ වගේම මේ ධර්ම දේශනා අවස්ථාව ආවරණය කරන්නට මේ අවස්ථාවට සම්බන්ධ වුණ බෞද්ධ ආකාර්ය මණ්ඩලයේ මේ පින්වත් හැම දෙනාමත් ඇතුළු කොට සෑම සියලු දෙනාටමද සියලු යහපතම සැලසෙත්වා. උතුම් ධර්ම sannivedana කටයුතු ආදියද බොහොම හොඳින් සිත්සේම සිද්ධ කරගෙන යන්නට යැත්තන්ටද සියලු ආශිර්වාද ශක්තිය නිරන්තරයෙන්ම සැලසෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා. උතුම් දළදා හාමුදුරුවන්ගේ අනන්ත ආශිර්වාද ශක්තියෙන් හැම දිනාට සියලු යහපතම සැලසෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා. කවුරුත් ඔහොම වන්දනා කරන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. පුරා හෝරකට අධික කාලයක් උතුම් වූ සතරම ශාසනාව ස්තුතිවත්වල ගෞරවනීය ස්වාමීන් වහන්සේ රාජකීය පඬිතුක ශාස්ත්‍රපති පූජනීය කන්දේකතර සෝභිත පින්වත් ස්වාමීන් වහන්සේට මෙවැනි උතුම් වූ ශාසනික කටයුතු තව චිරක් කාලයක් සිදු කිරීමට උන්වහන්සේට නිදුක් නිරෝගී ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවායි අපි සියලු දෙනාම සාදු නමක් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු වගේ උන්වහන්සේ ප්‍රාර්ථනා බෝධිකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට ශක්තිය ධෛර්ය
සරණයි. නැවත වාරයක් සාධනා කරනවා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. මේ මොහොතේදී මේ උතුම් සතරම ශාස්ත්‍රාව ශ්‍රවණය කිරීමට පැමිණි ඔබ සියලු දෙනාම සෙන්කර කල්පුල දලදා සමිති පීඨ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමි. මෙලෙසින් වැඩසටහන නිමාවට පත් කරනවා ඔබට තෙරුවන් සරණයි සුවපත් වේවා.